Right, blogger kita kira balagan apa? Mainnya bagai settings sticker. Right, kita balagan apa? Mitra dashboard dekay main pette settings kira mainnya bagai icon ya. Terus settings kita icon itu klik kerja terpasi. Mitra balagan apa? Apa title lek description dekay mitra balagan apa? Right, mitra publishing. Publishing kira page ke di ini mainnya mitra balagan apa? Terus mitra custom domain kira balagan fallback domain. Mitra custom domain kira balagan apa? Main custom domain ni kape. Apit ya, ala free nom mereka, host ini apit domain nega add kerja nggak boleh, blogger website kesini mungkin, amatar kayak login toro. Udah hari kesini mau ketemu mirip, teach mainga dot ge ke domain nega masalah kan mirip, save di mana balum mirip save di mana balum, read mirip apit ya, mirip apit normal domain apit addin ya, apit samaan dot please blogger no toh start domain example dot com, top level domain nega terus add kerja apit top level, kian dot com sah dot org dot edu dot जी ओके आकुर तुना का होंदा मैं अपने टॉप लेवल ले मेरे तमें टॉप लेवल डोमेन ने ऐड करना तमें मेला किया ना अपने नॉर्मल डोमेन ऐड करना बैक इल तमें किया ने और तमें किया नहीं मेरे ना अपने कोमा तो उनमें का ऐड करना वाला पुला मेरे ना मैं कास्टनर में किया करेगा ना अपने पुला सेजिस्टिक हाथ आगा ना पुला सेजिस्टिक तमें मेने मेरे ना अपने पुला मेरे ना मैक्स पोर्ट यून मैक्स मैक्स पोस्ट शोन ऑन मेन पेज और बलागर में एडिट करेगा ना पुला मैं कोमा तो ऐड कर रहा हूं डोमेन है और दिन में कस्टम डॉट क्लिक कर लेंगे या कार्य टेट आप इटे डोमेन का बाय करना पुलवांग सह आप इटे जाला कस्टम डोमेन के मित्र साधा हांग करना ब्लॉग दारने कोशिश मामा करना मित्र jnc टेच डॉट कॉम के लिए मित्र साधा हांग कर ला आ मामा तो सेव दिला बाल मामा सेव दिला सेविंग चेंज टिंग के लिए बेचना मिया कार्य टेट ये मुकाबले यो डोमेन उल्लोग नोट्स भी होस्टेड नेगेटिव डोमेन एग्जांपल यो डोमेन प्रीस्ट लो टॉप लेवल डोमेन आई टोटल करने दे रहे हैं तेरे बाय या न्यू डोमेन की निकूट क्लिक कर लेंगे यहाँ कार्य टेट बाय डोमेन को क्लिक करना पास ही में इधर लोडे वाला भी पेज जगह में इधर डोमेन्स डॉट गूगल डॉट कॉम के ना पेज जगह लोडे में इनमें यहाँ कार्य टेट में इतना गूगल डोमेन्स में इतना वाटर बलागन अपना मित्र डिफॉल्ट सर्च चला देना में इधर डोमेन बायर डोमेनिट ब्लॉगर के लिए में इधर है मैं यार की मैं सेव बनाती हूँ मैं ये का अपने बलागन अपना मित्र है dot de भाई मित्र बलागन अपना मित्र में jnc channel de भाई की ने का अपने बलागन अपना यूज़ दिए का लोकु गाना करना सामान है com में कोई गानों ने सामान dot art का गानों में सामान में साधारण करना आप ही बिना डोमेन नेम का मैंने आगे मम्मी साधारण करना मित्र JNC channel kita major mah JNC channel kita senang kalau macam mana paste kerana major ni, okay? Offset kerana pasti satu kali pelakon tu mohon okay? Itu ada pelakon apa macam mana? Dot DAY domain ni kita perlu available kalau perlu lagi usi dulu hak kena. Aku rujuk kerana awal pelakon mana dot com domain ni kuat, sorry mas ni kita, orang pelakon dot com domain ni kuat USD, dua lah kena mas ni kita, orang pelakon dot o ni mana dot one kena domain ni kuat USD, dua lah kena aku rujuk kerana orang pelakon pertama net tek dot dua lah sama org ni kuat, dua hai, orang pelakon apa ni kuat price ni kuat orang suggestion suggestion domain ni kuat, orang pelakon domain ni, mereka pelakon apa ni kuat, macam pelakon apa ni kuat. Revenues ओड़ी के बालागान अपने मित्र मोस्ट सीक्यू ओड़ी के बालागान में डॉट डीए वाई के इन लोगों प्राइसेस चल हाई मित्र ने हाई प्राइसेस चल दी ना अपने लोगों को उक्कम डोमेन्स बालागान अपने मियां ऐड कर दी इन देवर ओड़ी तमें क्या तीन जेएनसी इगे इटी के तमें इटी राइट और अगर हम तीन देंगे वाला के this name इसी तो लोग मित्र बालागन में part of this name से इटा words so no members types के बालागन में इतना पिटे इटे से क्रांति ने वाटा क्रांति ने में इतना buy now में इतना मांग किया ना मैंने में अगर वाटा क्रांति ने में इतना मैं domain को मैंने में अगर इटे और बालागन में domain गुड़ा तीन में अगर आपने सामान्य में होगी मगर dot us के लिए साधारण कल में अगर मांगे को buy करने इटा right वाटा जाने क्रांति ने वाला की मित्र
මෙතන මම රිව් එක තමයි මේ ඉන්නේ අපි ඩෙවල් ස්ටොප් එකට බලන කරන්සි එක ඔයාලගේ සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතන මම AUD හිරවෙන් සදාන් කරා මම මෙතන මම මෙතන සදාන් කරනම් කරන්සි එක කියන මට ගන්නට ගණිතර කරන් ලේසිද මම කරන්සි සදාන් කරන මේ ආකාරයට ඔයාලා බලගන්න මම කරන්සිස් ගොඩක් තියෙනවා මේ ආකාරයට මම කරන්සි සිලෙක්ට් කරන්න මට පේ කරන්න මම ආකාරයට මට සදාන් කරන්න පුළුවන් මේ ෆිලිපීන් සදාන් කරන්න පුළුවන් ෆිලිපීන් ප්‍රයිසස් මට ඉන්දියන් රුපියල් වලින් මේක ගණිතර කරන්න තවපොල මට නිව් සීලන්ඩ් ඩොලර්ස් දාගෙන මම විතර ඇප්ලයි කියන විදිහලා මෙතන නිව් සීලන්ඩ් USD එක තියෙන රයිට් චෙක් අවුට් කියන පේජ් එකට එන්නේ කියන අපි මේ Google අපේ ඩොමේන්ස් ඩොමේන් ගන්න යන මේ Google හරහා මෙතන බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD 20ක් වෙන අවුරුද්දකට බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD මම බලා සඳහන් කරන NZD NZD to LKR කියලා සඳහන් කරනවා පස්සේ කරනවා පස්සේ ඔය බලා ගන්න පුළුවන් USD නිව් සීලන්ඩ් ඩොලර් එක और ब्लागर है दस कैसी है तीस सटे बालापुला पे डोमेन डॉलर विस सटे बालम डॉलर विस सटे बिदर बालागर प्राइस ऐसे का दिया साची है तार टाइस अत आसु हाथाक बालागर ब्लॉग अट रीला कार पे लगे मेरे प्राइस ऐसे का और बालागर कस्टम ईमेल का ऐड करना बोला बिजनेस ईमेल का ऐड करना बोला मेरे ना लुक मो प्रोफेशनल विथ कस्टम लाइक मेरे ना अपे अपने ईमेल का हाल मेरे ना डॉट जेएनसी चैनल डॉट यूएस के लिए मेरे इधर पे डोमेन का ईमेल का जानना होगा දැන් වලට කරන් තියෙන මෙතන ඔටෝ රිනියෝ ඉස් ඔන් කියන එක ඔෆ් කරන්න කියන අපිට ගොඩක් කිෆ් මෙතඩ් එක මේක ඔන් කර ඔෆ් කරන් පස්සේ ඔටෝ මෙයාට අපි මුදල් ගෙවා ගන්න මෙතන ඔටෝ රිනියෝස් ඔෆ් කරලා මෙතන this domain which be registered during March 2023 කියන්නේ ලබන අවුරුද්ද තමයි මේක එක්ස්ට්‍රා වෙන්නේ අපිට මෙතන Google workstation කියන එක මේක දාගෙන අපිට මේක කරගන්න පුළුවන් අපිට first name එක දාලා අපිට email account එක හදාගන්න පුළුවන් එකට කියන්නේ නැහැ ඊට පස්සේ වලට කරන් තියෙන මෙතන මෙතන දාන්න පුළුවන් මේක ටික් එක දාලා මම මෙතන business system එක business strategy කියන එක මම දාලා මෙතන ඔයාලා ඉවරකද ඔයාලා කොච්චර කාර්යයක්ද මේ ගන්න යනවාද කියලා මිතේ සඳහන් කරලා උදේ ඔයාලා චෙක් අවුට් කියන එක ඒ මෙතනට බලමු සාමාන්‍ය ටික ඔලාවක් කරනවා මේක ප්‍රයිවසි මූඩ් එක මම ඔන් කරලා තියාගන්න මේ ආකාරයට මෝ ইনফෝමේෂන් එදී ඔෆ් යූ ඩිස්ක්‍රිප්ෂන් එක මම මෙතන ගහලා ඉතින් এডুকেෂන් කියලා මම අර සබ්මිට් කියන එක දාලා මෙන්න මේ ආකාරයට රයිට් දැන් ඔයාලා තියෙන මෙතන මේ චෙක් අවුට් කියන බටන් එක උඩට බර ක්ලික් කරන්න මේ ආකාරයට ලයිට් වඩ බලා ගන්න මෙතන අපි පේමන්ට් ඉන්ෆෝ එක බලා ගන්න පුළුවන් UI ইনফෝමේෂන් කියන පේජ් එක උඩ බලා ගන්න පුළුවන් this information recruiter agency order your registration problem මෙතන බලා ගන්න අපි name එක ගන්න මෙන්න මෙයාට මම name එක ගන්න මගේ මේකෙන් මම name එක ගන්න මෙතන name එක වඩ කරලා තියෙන මෙතන organization name එක ගන්න option එක ගන්න පුළුවන් ඊට පස්සේ වරෙන් දිලිට country එක සඳහන් කළා වලගේ billing country එක සඳහන් කළා වලගේ address line එක ගන්න පුළුවන් මෙයාට මම new zealand මෙතන new zealand new zealand city list කියලා මම කරනවා न्यू सीलैंड अड्रस मेकट अड्रस न्यू सीलैंड अड्रस मेरे सैटे न्यू सीलैंड अड्रस कॉपी कर अड्रस लाइन मेरे इंटर कल सिटी मेरे इंटर सिटी इंटर कलस्टर को මේක ක්‍රියේට් කරගන්න ලේසියෙන් පෝස්ට් එක උඩම සඳහන් කරලා මෙතන අපේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න පුළුවන් ලේසියෙන්ම මෙතන මගේ දෙවනි එක සිටි එක කියන්නේ මම ඔප්ෂනල් කියන එකට මම මෙතන සිටි එක ගන්න කරලා මේ ආකාරයට ඊට පස්සේ මේක මම තියලා සිටි එකට මේන් සිටි එකට තියලා වට කරන් තියෙන මේ සිප් කෝඩ් එක අපලා ඔයාලට පුළුවන් මේක ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ ෆිසිකල් ලොන්නේ ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මෙතන DNS රෙකෝඩ්ස් තියෙනවා අපිට මෙතන බලා ගන්න පුළුවන් රෙෆරන්ස් මෙතන මෙතන මේ ටික ගොඩක් ඇතුළත් මෙතන අපිට මෙන්න මේ ටික චෙක් මේ තමයි ඩේටා ටික බලා ගන්න පුළුවන් 1 hour title ඔය ටික බලා ගන්න පුළුවන් name servers ටික IPs බලා ගන්න පුළුවන් මෙයාගේ IPs සහ name server සහ VIP සහ VIP 4 සහ VIP 6 සහ name servers list බලා ගන්න පුළුවන් මේකෙම පෙන්නන්න මේ name servers වල මේ copy දාලා තියාගන්න ඕන පැටේ ගොඩක් අදගෙන මම ඔයාලට පෙන්නන්න මේ ඔයාලා මේ ටික copy කරලා තියාගන්න ඔයාලගේ name servers ටික මේ ටික ඔයාලා මම පෙන්නන්න මෙතන copy කරලා මෙන්න මේ ආකාරයට හරි මේක මම copy කරලා පෙන්නන්න මේ ටික නේම් මෙතන දිනන අපි නේම් සර්වර් කියලා මෙතන නේම් සර්වර් ශාම මේ දිනනට බලා ගන්න මෙතන බලා ගන්න ලා IP IP V 6 ඇඩ්‍රස් බලා ගන්න ඇඩ්‍රස්
IPv high addresses balagana pula idire addresses balagana right idire balagana pula IP IPv 4 address balagana pula address balagana wani wari me gudak kala tappe ilinga oba weda kadu developing karana right oda karan thiyenne oyala me tika salan karaga tarawasi oyala me idire blogger will add you following dns code ape meka tag karu kiyala right adan oda karan thiyenne me idire phone number enter karana oyala ge phone number enter karanna menne me akara new zealand phone number ekala oda karan thiyenne oyala ge save and continue kiyana button ekak bara click karan passe me idire load dei me idire ape request purchase ekak kiyanne ape last step ekak me idire saving kiyala me idire oda balagena pura saving kiyala thiyenne me idire tika welawak kena meka processing enna right then thiyenne ape payments info tika thana karata payments method ticket karan thiyenne oda balagala pura google pay hara meka pay karanna puluwan kiyala login torawa ahu wala mokada payment ekak karanne kiyala mulim ඇයිදම මගේ ඩෙස්ක්ටොප් එකට මම මේ ඉදිරිය ගිහිල්ලා මගේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මේ ආකාරයට මම මගේ කාඩ් ඩීටේල්ස් එක එන්ටර් කරගන්න මෙන්න මේ ආකාරයට රයිට් ඕඩර් කරන් තින මට මම බින් කියන මම මේ ඉදිරිය ගිහිල්ලා මේ ආකාරයට මම මේ කාඩ් ඩීටේල්ස් එක මේක කොපි කරගෙන ආවිල්ලා එතන මම කාඩ් එක එන්ටර් කරන්න මේ ආකාරයට මම කාඩ් ඩීටේල්ස් එක එන්ටර් කරන්න මේ ආකාරයට මෙතන එන්ටර් කරන් පස්සේ ඔයාලා බලාගන්න ඕනේ බිලින් address එක දාන්න පුළුවන් ඔයාලගේ billing address එකම තියෙද්දි promo එකක් දාන්න පුළුවන් ඔයාලට දාන්න පුළුවන් option එක මම buy කියන එක දෙන්නම් මේ අකරට promo දාන්න පුළුවන් කියලා ප්‍රොව register card ලාගෙන contact එකේ back end information page ඔමයි buy කියන එක දෙන්න ඕලොම තමයි හරියටම නිමුණු domain add කරන්න පේනනම් blogger එකට ගිහලා මේ විතර blogger අපි purchase එක වෙලාද බලමු සාමාන්‍ය ටික වෙලාවක් යනවා ඔයාලගේ add වෙන ඔයාලගේ email එකට නැත්නම් ඔයාලගේ account එකේ මේක add වෙන ටික වෙලාවක් යනවා බලමු අපි සාමාන්‍ය මේක කොච්චර ලායිද කියලා මේක processing in right මේ තියෙන්නේ බ්ලොගර් එකේ ඩෑෂ්බෝඩ් එකේ මම ඉන්නකොට බලා ගන්න පුළුවන් මෙතන සෙටිස් කියන page එකේදී අපි බලමු සාමාන්‍ය මේක ඇඩ් වෙලාද නැද්ද කියලා සාමාන්‍ය ටික වෙලාවක් මේක යයි ඔයාලගේ processing එකට ඇඩ් වෙන්න මේ account එකට ඇඩ් වෙන right බලමු සාමාන්‍ය මෙතන http custom proxy custom domain බලමු සාමාන්‍ය ටික වෙලාවක් කරනවා මෙතන custom domain location enabled posting custom manage blogging port time zone එක උඩ settings තියෙනවා අපිට මේක create කරගන්න පුළුවන් මෙතන custom domain එක add කරගන්න පුළුවන් by default අපිට මේක කරගන්න පුළුවන් lazy මොහොම තමයි මේකට domain එක add කරගන්න ඉවර දියාගන්න අපි ඊළඟ වීඩියෝ හැමෝම ලස්සන අලුත් වීඩියෝ එකකින් මේ කොහොමද කරගන්නේ කියලා මේ settings හදාගෙන අපි මේක වැඩ කටයුතු ටික කරගන්නේ කියලා එක පිළිබඳව මේ ගොඩක් වැඩ තියෙනවා settings ටික හදාගන්න පුළුවන් මේ වර අපිට ගොඩක් create මේ ක්‍රියාවලිස් තියෙනවා මේ වර මෙතන වැඩ ටික තියෙනවා අපි ඊළඟ වීඩියෝ එකකින් සාකච්ඡා කරමු මේක තොර හරියන ඉවර දියාගන්න මේක කරගන්නේ කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. හොඳයි වගේ විලියම් සිල්ලාම ටෙච් JNC ICT channel එකට මම වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ blogger website එකට කොහොමද මේ custom domain එක add කරන්න කියලා create blogger website to your domain connect your blog your domain connect your blogger domain comment connect your domain for blogger aku balam kohomada add karanne kiyala custom domain ekak blogger ekata right mulima karanna google ekata gilla medire blogger kiyala search karanne medire blogger kiyala search karan passe wala balagena video man link ekata yana me blogger ekata right blogger ekata gilla balaganna puluwa menne wage settings ticket right wata balaganna puluwa metena dashboard ekek me patte settings kiyala menne wage icon ekak thiyena me settings kiyana icon ekata click karagath tar passe metena balaganna puluwa ape title ekak description ekak metena balaganna puluwa ape right මෙතන publishing the publishing කියන page එකේ තියෙන මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙතන මේ custom domain කියලා බලා ගන්න fall back domain මෙතන custom domain කියලා බලා ගන්න පුළුවන් මේ custom domain එක අපේ අපිට මෙයාලා free name එකේ හෝ සීන අපිට domain එක add කරගන්න පුළුවන් blogger website එක කිසිම අමතර category එකකින් තොරව උදාහරණයක් වශයෙන් මම ගත්තා මේ විතර teachmenga.ga කියලා domain එක මම ගන්න විතර save දෙන බලමු ඉතින් save කියලා බලමු රයිට් මෙතන අපිට normal domain අපිට add වෙන්නේ නැහැ අපිට සාමාන්‍ය .placebook.autostart.domainexample.com top level domain එකකට add කරන්න අපිට top level එකෙන් .com සහ .org.edu .g වගේ අකුරු තුනක හොඳ මේ අපිට top level එක මෙතන තමයි top level domain එක add කරන්න තමයි මෙයලා කියන අපිට normal domain add කරන්න බෑ කියලා තමයි කියන්නේ ඕර තමයි කියන්නේ තියෙන්නේ මෙතන අපිට කොහොමද මේක add කරන්න ඕනට පුළුවන් මෙතන මේ custom domain එක click කරගෙන අපිට පුළුවන් settings ටික හදාගන්න පුළුවන් අපිට settings ටික තමයි මෙන්න මෙතන අපිට පුළුවන් මෙතන max port yun max post shown on main page එකට බලා ගන්න මේක edit කරගන්න පුළුවන් අපි කොහොමද මේ add කරන්නේ domain එක right ඕවර දින මෙතන මේ custom domain එකට click කළා මේ ආකාරයට අපිට domain එක buy කරන්න පුළුවන් සහ අපිට අපිට අදාළ custom domain එක මෙතන සඳහන් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන් මම ගන්නම් මෙතන jnc
jnctouch.com කියලා මේක සසහන් කරලා මමත් සේව් කියලා බලමු අපි සේව් දීලා සේවින් චේන්ජ් සෙටින් කියලා වැඩි ප්‍රමිතිය ආකාරයට යමු කරපු ඩොමේන් රයිට් මෙතන ගන්න තියෙන වලට ඒක ගන්න තියෙන වලට මෙතන ඩොමේන් ලොග්නොස්ට් වේ හොස්ටඩ් නේකඩ් ඩොමේන් එක්සැම්පල් ඩොමේන් ප්‍රීස්ට් ටොප් ලෙවල් ඩොමේන් රයිට් වලට ගන්න තියෙන මෙතන බයි නිව් ඩොමේන් කියන උඩ ක්ලික් කරලා මේ ආකාරයට by domain ගල ක්ලික් කරන පස්සේ මේ විදිහට load වෙලා ආවා web page එක මේ විදිහට domains.google.com කියන page එකකින් load වෙන්නේ මෙන්න මේ ආකාරයට මෙතන google domains මෙතන ඔයාලා බලාගන්න පුළුවන් මෙතන default search ලා තියෙනවා මේ විදිහට domain by domain with blogger කියලා මේ විදිහට මෙයාලගෙම save වෙලා තියෙනවා මේක අපිට බලාගන්න පුළුවන් මෙතන .dey මෙතන බලාගන්න පුළුවන් මෙතන මේ jnctt channel.dey කියන එක අපිට බලාගන්න පුළුවන් usd එක ලොකු ගණක් ගන්න සාමාන්‍ය .com එකක් වගේ ගන්න ඕන සාමාන්‍ය .art එක ගන්න මම සාමාන්‍ය මෙතන සදාන් කරන්න අපි වෙන domain name එක මෙන්න යාවරට මම සදාන් කරන්න මෙතන jnc channel කියලා මේ විදිහට මම jnc channel කියලා සදාන් කළා මෙතන paste කරන්න මෙතන මේක offset කරන් පස්සේ result එක බලා ගන්න පුළුවන් වගේ හයිඩ්‍රෝඩ බලා ගන්න පුළුවන් මෙතන මෙතන .dey domain එක අපිට available කරන්න පුළුවන් ඒක usage 12ක් වෙනවා අවුරුද්දකට තවල බලගලම මේ .com domain එක වට sorry මාසෙකට ඔය බලන්න .com domain එක usd 12ක් වෙනවා මාසෙකට ඔය බලන්න .on name .1 කියන domain එක usd 12ක් වෙනවා අවුරුද්දකට ඔය බලගන්න පුළුවන් තව net එක .12 තව org එක 12 ඔය බලගන්න පුළුවන් මේකේ price එක ඔය බලන්න suggested suggestion domain කියන එක අපිට බලගන්න domain name එක බලගන්න පුළුවන් මේ වගේ මෙතන බලාගන්න පුළුවන් සර් රෙවෙන්සස් ඔය ටික බලාගන්න පුළුවන් මෙතන most secure ඔය ටික බලාගන්න පුළුවන් .dey කියන්නේ ලොකු prices වල high මෙතන high prices වල තියෙන අපිට ලොකු ඔක්කොම domains බලාගන්න පුළුවන් මෙයා add කරලා තියෙන දේවල් ඔය ටික තමයි කියන් තින්නේ jnc එක ඒ ටික තමයි තියෙන්නේ right ඔයාලා කරන් තියෙන්නේ දැන් ඔයාලගේ domain mode එක home එකට ගිහිල්ලා මම .com domain එක මෙතන select කරගෙන අපිට කියනවා මෙතන this name has popular indian.com this name is it long මෙතන බලාගන්න part of this name setup words so no members types කියලා බලාගන්න මෙතන අපිට it is කරන් තියෙන වට කරන් තියෙන මෙතන by now මෙතන මම කියන්න මෙන්න මේ ආකාරයට වට කරන් තියෙන මෙතන මේ domain එක මෙන්න මේ ආකාරයට ඔයාලා බලාගන්න domains ගොඩක් තියෙන මේ ආකාරය අපි සාමාන්‍ය මේ වගේ මම .us කියන මේ සඳහන් කළ මේ ආකාරයට මම ඒක buy කරන්න යනවා right ඔයාලා දැන කරන් තියෙන ඔයාලගේ මෙතන මෙතන මම රිව් එක තමයි මේ ඉන්නේ අපි ඩෙවන් ස්ටොප් එක වල බලා කරන්සි එක ඔයාලගේ සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතන මම AUD කියලා මෙතන සදාන් කරා මම මෙතන මම මෙතන සදාන් කරනම් කරන්සි එක කියන මට ගන්නට ගණිතර කරන් ලේසි ද මම කරන්සි සදාන් කරන මේ ආකාරයට ඔයාලා බලා ගන්න මම කරන්සි ගොඩක් තියෙනවා මේ ආකාරයට මම කරන්සි සිලෙක්ට් කරන්න මට පේ කරන්න මම ආකාරයට මට සදාන් කරන්න පුළුවන් මේ ෆිලිපීන් සදාන් කරන්න පුළුවන් ෆිලිපීන් ප්‍රයිසස් මට ඉන්දියන් රුපියල් වලින් මේක ගණිතර කරන්න තවපොළ මට නිව් සීලන්ඩ්ස් ඩොලර්ස් දාගෙන මම විතර ඇප්ලයි කියන විදිහට මෙතන නිව් සීලන්ඩ් USD එක තියෙන රයිට් චෙක් අවුට් කියන page එකට එන්නේ කියන්නේ අපි මේ Google අපි ඩොමේන්ස් ඩොමේන් ගන්න යන්නේ මේ Google හරහා මෙතන බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD 20ක් වෙනවා අවුරුද්දකට බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD මම බලා සඳහන් කරන්න NZD NZD to LKR කියලා සඳහන් කරන පස්සේ කියන පස්සේ ඔය බලා ගන්න පුළුවන් USD නිව් සීලන්ඩ් ඩොලර් එක ඔර බලන්න 2138 බලාපොල අපි ඩොමේන් ඩොලර් 20ට 20ට බලමු ඩොලර් 20ට විතර බලන ප්‍රයිසස් එක 2778 787ක් බලා ගන්න පුළුවන් වලට ශ්‍රී ලංකා රුපියල් මේකේ ප්‍රයිස් එක ඔර බලමු කස්ටම් ඊමේල් එක ඇඩ් කරන්න පුළුවන් බිස්නස් ඊමේල් එක ඇඩ් කරන්න පුළුවන් මෙතන ලුක් මෝ ප්‍රොෆෙෂනල් විත් කස්ටම් ලයික් මෙතන අපේ නේම් එක ගහලා මෙතන .jnccanal.us කියලා මේ විතර අපේ ඩොමේන් එක ඊමේල් එක හදන්න පුළුවන් දැන් ඔයාලට කරන් තියෙන මෙතන ඔටෝ රිනියු ඉස් ඔන් කියන එක ඔෆ් කරන්න. ඒ කියන්නේ අපි ගොඩක් කිෆ් මෙතඩ් එක මේක ඔන් කර ඔෆ් කරන් පස්සේ ඔටෝ මෙයාල අපි මුදල් ගෙවා ගන්න මෙතන. ඔටෝ රිනියු ඔෆ් කරලා මෙතන this domain which be registered during March 2023 යෙන් ලබන අවුරුද්ද තමයි මේක එක්ස්ට්‍රයි වෙන්නේ. අපිට මෙතන Google Workstation කියන එක මේක දාගෙන අපිට මේක කරගන්න පුළුවන් අපිට first name එක දාලා අපිට email account එක හදාගන්න පුළුවන් එකට කියන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මෙතන මෙතන දාන්න පුළුවන් මේක ටික් එක දාලා මම මෙතන business assistant එක business starter කියන එක මම දාලා මෙතන ඔයාලා ඉයර් එකද ඔයාලා කොච්චර කාර්යයක්ද මේ ගන්න යනවාද කියලා මම සදාන් කරලා උදේ ඔයාලා චෙක් අවුට් කියන එක ඒ මෙතෙන්ට බලමු සාමාන්‍ය ටික ඔලාවක් කරනවා මේක ප්‍රයිවසි මූඩ් එක මම ඔන් කරලා තියාගන්න මේ ආකාරයට මෝ ඉන්ෆර්මේෂන් එදී ඔෆ් යූ ඩිස්ක්‍රිප්ෂන් එක මම විතර ගහලා
education කියලා මම අර submit කියන එක දාලා මෙන්න මේ කරේට right දැන් වර දින මෙතන මේ check out කියන බටන් එක පාර ක්ලික් කරන මේ කරේට right වඩ බලා ගන්න මෙතන අපි payment info එක බලා ගන්න පුළුවන් UO information කියන page එක වඩ බලා ගන්න this information recruiter agency order your registration problem මෙතන බලා ගන්න අපි name එක ගන්න මෙන්න මේ අර මම name එක ගන්න මගේ මේකෙන් මම name එක ගන්න මෙතන name එක වඩ කරලා තියෙන මෙතන organization name එක ගන්න option ගන්න පුළුවන් ඊට පස්සේ වරෙන් දිලිට country එක සඳහන් කළා වලගේ billing country එක සඳහන් කළා වලගේ address line එක එක ගන්න පුළුවන් මේ අර මම new zealand මෙතන new zealand city list එක මම ගන්න කරන city new zealand මෙතන addresses එක මට ඕනේ නේ මේකට address එක new zealand address එක මෙතන මම ගිහලා මෙන්න මේ site එකට මෙන්න site එකේ මම සස් මේ ඉන්න new zealand address එක මෙතන මම copy කරගෙන ආවිල්ලා මෙතන enter කරන්න address line එක අපේ මෙන්න මේක enter කරලා ඊළඟට මම කොටි enter කළා මම city එක මේ ඉදිරියෙන් enter කළා city එක enter කළාට දින්නේ postal code එක කොටි ගහලා අපිට මේක create කරගන්න ලේසියෙන් postal code එක මම සඳහන් කළා මෙතන අපේ phone number එක enter කරන්න පුළුවන් ලේසියෙන්ම මෙතන මම මගේ දෙවනි එක city එක කියන්නේ මම optional කියන එකට මම මේ විදිහට city එක enter කළා මේ ආකාරයට ඊට පස්සේ මේක මම තියලා city එකට main city එකට තියලා වට කරන් තියෙන මේ zip code එක කපලා ඔයාලට පුළුවන් මේක phone number එක enter කරන්න ඔයාලගේ physical ලොන්නේ ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මෙතන DNS records තියෙනවා අපිට මෙතන බලා ගන්න පුළුවන් reference strip මෙතන මේ ටික ගොඩක් ඇතුළත් මෙතන අපිට මෙන්න මේ ටික check මේ තමයි data ටික බලා ගන්න පුළුවන් 1 hour title ඔය ටික බලා ගන්න පුළුවන් name server ටික IPs බලා ගන්න පුළුවන් මෙයාලගේ IPs සහ name server සහ VIP සහ VIP 4 සහ VIP 6 සහ name servers list බලා ගන්න පුළුවන් මේකෙම පෙන්නන්න මේ විදිහ name servers ඔයාලා මේ copy දාලා තියාගන්න ඕන පැටේ ගොඩක් අදවල් මම ඔයාලට පෙන්නන්න මේ විදිහ ඔයාලා මේ ටික copy කරලා තියාගන්න ඔයාලගේ name servers ටික මේ ටික ඔයාලා මම පෙන්නන්න මෙතන copy කරලා මෙන්න මේ ආකාරයට right මේ විදිහ මම copy කරලා පෙන්නන්න මේ ටික right copy කරලා මෙතනට ගිහිල්ලා මම මේ ආකාරයට මේ close කරලා දාලා මේ ආකාරයට right ඔටි copy කරාම අපි copy ඔක්කොම කරි ගා මේ ගොඩක් අදවල් අපි copy කරගත්තා පස්සේ මේක data ටික ගොඩක් safe වෙනවා මේ විදිහට ගිහිල්ලා මෙතනට ගිහලා මම මෙතන දාලා මෙතන paste කරලා අපි කරන් තියෙන්නේ මේ ටික මම සදාන් කරලා අපි IP stick ගන්න තියෙන මෙතන data කියන page එකේ මේ විදිහට ගාලා copy කරගෙන ආවිල්ලා මම මේ ටික මෙතන paste කරන් පස්සේ මේ දින්නේ අපි IP address එක වල බලා ගන්නකොට මෙතන IP මෙතන තියෙන්නේ මෙතන name server මෙතන කියන අපි මේකට කියන අපි name මෙතන කියන අපි name server කියලා මෙතන name server ශාම මේ දින වල බලා ගන්න මෙතන බලා ගන්නකොට IP v higher address බලා ගන්න address IPv high addresses බලා ගන්න පුළුවන් මෙතන addresses බලා ගන්න right මෙතන බලා ගන්න පුළුවන් IPv 4 address බලා ගන්න පුළුවන් address බලා ගන්න වානි වර මේ ගොඩක් අදාත් අපි ඊළඟ ඔබ වැඩ කරන ඩිවලොපින් කරගෙන right ඔයාලා කරන් තියෙන දැන් ඔයාලගේ මේ ටික සලං කරගත්තට පස්සේ ඔයාලා මෙතන blogger will add you following DNS record අපි මේකට add කරගන්න කියලා right දැන් ඔයාලා කරන් තියෙන මෙතන phone number එක enter කරන්න ඔයාලගේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න මෙන්න මේ ආකාරයට නිව් සීලන්ඩ් ෆෝන් නම්බර් එක වලට කරන් තියෙන ඔයාලගේ සේව් ඇන්ඩ් කන්ටිනියු කියන බටන් එක පාරක් ක්ලික් කරාම පස්සේ මෙතන ලෝඩ් වෙයි මෙතන අපේ රික්වෙස්ට් පර්චේස් එක කියන්නේ අපි ලාස්ට් ස්ටෙප් එක මෙතන සේවින් කියලා ඉමේජ් එකට බලා ගන්න පුළුවන් සේවින් කියලා දිනවා මෙතන ටික වෙලාවක් යනවා මේක ප්‍රොසෙසින් වෙන්න right දැන් තියෙන අපේ පේමන්ට්ස් ඉන්ෆෝ ටික සඳහන් කරලා තියෙනවා පේමන්ට්ස් මෙතෝඩ් ටික ඇඩ් කරන් තියෙනවා බලා ගන්න පුළුවන් Google Pay හරහා මේක pay කරන්න පුළුවන් කිසි ගැටලුවකින් තොරව අහුවල මොකද payment එක කරන්න කියලා මුලින්ම අයි දැන් මම මගේ ඩෙස්ක්ටොප් එකට මම මේ ඉදිරිය ගිහිල්ලා මගේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මේ ආකාරයට මම මගේ කාඩ් ඩීටේල්ස් එක එන්ටර් කරගන්න මෙන්න මේ ආකාරයට රයිට් ඕඩර් කරන් තිනේ මට මම බින් කියන මම මේ ඉදිරිය ගිහිල්ලා මේ ආකාරයට මම මේ කාඩ් ඩීටේල්ස් එක මෙහෙ කොපි කරගෙන ආවිල්ලා ඉතන මම කාඩ් එක එන්ටර් කරන්න මේ ආකාරයට මම කාඩ් ඩිස්ට්‍රික් එක එන්ටර් කරන්න මේ ආකාරයට මේක එන්ටර් කරාන් පස්සේ ඔයාලා බලාගන්න ඕනේ බිලින් address එක දාන්න පුළුවන් ඔයාලගේ billing address එකම තියෙද්දි promo එකක් දාන්න පුළුවන් ඔයාලට දාන්න පුළුවන් option එක මම buy කියන එක දෙන්නම් මේ ආකාරයට promo දාන්න පුළුවන් කියලා ප්‍රොව register card line contact එකේ back end information page මමයි buy කියන එක දෙන්න ඕලොම තමයි හරියටම නිමුණු domain add කරන්න පේනවා නම් blogger එකට ගිහින් මෙතන blogger අපි purchase එක වෙලාද බලමු සාමාන්‍ය ටික වෙලාවක් යනවා ඔයාලගේ add වෙන ඔයාලගේ ගිහමට නැත්නම් ඔයාලගේ account එකේ මේක add වෙන ටික වෙලාවක් යනවා බලමු අපි සාමාන්‍ය මේක කොච්චර ලායිද කියලා මේක processing in right මේ තියෙන්නේ බ්ලොගර් එකේ ඩෑෂ්බෝඩ් එකේ මම ඉන්නකොට බලා ගන්න පුළුවන් මෙතන සිටිස් කියන page එකේදී අපි බලමු සාමාන්‍ය මේක ඇඩ් වෙලාද නැද්ද කියලා සාමාන්‍ය ටික වෙලාවක් මේක යයි ඔයාලගේ processing එක ඇඩ් වෙන්න මේ account එකට ඇඩ් right බලමු සාමාන්‍ය මෙතන HTTP custom proxy custom domain බලමු සාමාන්‍ය ටික වෙලාවක් කරනවා මෙතන custom domain location enabled posting custom manage blogging port
time zone එක උඩක් settings තියෙන අපිට මේ create කරගන්න පුළුවන් මෙතන ආකාශ නමින් එක add කරගන්න පුළුවන් by div අපිට මේ කරගන්න පුළුවන් lazy මොහොත තමයි මේකට domain එක add කරගන්න ඉවරදී අගර අපි ඊළඟ වීඩියෝ හැමෝම ලස්සන අලුත් වීඩියෝ එකකින් මේ කොහොමද කරගන්නේ කියලා මේ settings හදාගෙන අපි මේකේ වැඩ කටයුතු ටික කරගන්නේ කියලා එක පිළිබඳව මේ ගොඩක් වැඩ තියෙන අපිට settings ටික හදාගන්න පුළුවන් මේ වාර අපිට ගොඩක් මේ ක්‍රියාවලිස් තියෙනවා මේ වාර මේ custom domain එක add කරන්න කියලා create blog website to domain connective blog io domain connective blogger domain comment connective domain for blogger අක් බලමු කොහොමද add කරන්න කියලා custom domain එක blogger එකට right මුලින්ම කරන්න ඕනේ google එකට ගිහින් මෙතන blogger කියලා search කරන්න මෙතන blogger කියලා search කරාන් පස්සේ ඔයාලා බලාගන්න video මම link එකට යනවා මේ blogger එකට right blogger එකට ගිහින් බලාගන්න පුළුවන් මෙන්න වගේ settings ටික right උඩ බලාගන්න පුළුවන් මෙතන dashboard එකේ මේ පැත්තේ settings kila menima ge icon ekak athiyenne me settings kila icon ekata click karagatta passe metena bala ganna puluwa ape title ekak description ekak metena bala ganna puluwa ape right metena publishing the publishing publishing kiyana page ekey thiyenne menne metena bala ganna puluwa metena me custom domain kila bala ganna fallback domain metena custom domain kila bala ganna puluwa me custom domain ekak ape අපිට මෙයාලා ෆ්‍රී නෝම් එකේ හෝ සීන අපිට ඩොමේන් එක ඇඩ් කරගන්න පුළුවන් බ්ලොගර් වෙබ්සයිට් එක කිසිම අමතර ගැටලුවකින් තොරව උදාහරණයක් ලෙස මම ගත්තා teachmenga.ge කියලා ඩොමේන් එක මතරන විදිහට සේව් දෙන බලමු ඉතින් සේව් කියලා බලමු රෙඩ් මෙතන අපිට මෙතන අපි normal domain අපිට add වෙන්නේ නැහැ අපිට සාමාන්‍ය .placebook.autostar.domainexample.com top level domain එක තමයි add කරන්න අපිට top level කියන්නේ .com සහ .org.edu .g ඔයගේ අකුරු තුනක හොඳ මේ අපිට top level එක මෙතන මෙන්න top level domain එක add කරන්න තමයි මෙයලා කියන අපිට normal domain add කරන්න බෑ කියලා තමයි කියන්නේ और तमें यहाँ तीन में तो ना अपने कोमा तो उनमें कैट करा ना वाला पुला में तो ना में कास्टर में गिरी करा गाना पर पुला सेजिस टिका हदा गाना पुला पर सेजिस टिका तमें में ने में तो ना अपने पुला में तो ना मैक्स पोर्ट यून मैक्स मैक्स पोस्ट शोन उन मेन पेज और बलागर में एग्रिट करा गाना पुला में कोमा तो उनमें कैट करा है वो डोमेन है और तीन में तो ना में कास्टर में तो क्लिक कर ला में या कार रहता अपने डोमेन का बाय करना पुलवांग सा අපිට අපිට අදාළ කස්ටම් ඩොමේන් එක මෙතන සඳහන් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන් මම ගන්න මෙතන jnc jnc.com කියලා මෙතන සඳහන් කරලා මමට සේව් දීලා බලමු අපි සේව් දීලා saving change setting කියලා වැදිනවා මේ ආකාරයට යමු graphic domain right මෙතන ගන්න තියෙන වලට ඒක ගන්න තියෙන වලට මෙතන your domain log on to hosted negative domain example domain top level domain right වලට ගන්න තියෙන මෙතන buy a new domain කියන එකට click කරලා මේ ආකාරයට by domain එක click කරන පස්සේ මේ විදිහට load වෙලා ලගේ web page එක මේ විදිහට domains.google.com කියන page එකකින් load වෙ මෙන්න මේ ආකාරයට මෙතන google domains මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන default search ලා තියෙනවා මේ විදිහට domain buyer domain with blogger කියලා මේ විදිහට මෙයාලගේම save වෙලා තියෙනවා මේක අපිට බලා ගන්න පුළුවන් මෙතන .dayy මෙතන බලා ගන්න පුළුවන් මෙතන මේ jnc.ict channel. DAY කියන එක අපිට බලා ගන්න පුළුවන් USD එක ලොකු ගණක් ගන්න සාමාන්‍ය .com එකක් වගේ ගන්න ඕන සාමාන්‍ය .art එක ගන්න මම සාමාන්‍ය මෙතන සදාන් කරන්න අපි වෙන domain name එක මෙන්න යාකට මම සදාන් කරන්න මෙතන jnc channel කියලා මේ විදිහට මම jnc channel කියලා සදාන් කළා මෙතන paste කරන්න මෙතන මේකේ offset කරන් පස්සේ result එක බලා ගන්න පුළුවන් මොන වගේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන .dayy domain එක අපිට available ගන්න පුළුවන් ඒක USD 12ක් වෙනවා අවුරුද්දකට තමයි බලා ගන්න මට මේ .com domain එක වට sorry මාසයකට ඔයාලා බලන්න .com domain එක USD 12ක් වෙනවා මාසයකට ඔයාලා බලා ගන්න .on name එක .1 කියන domain එක USD 12ක් වෙනවා අවුරුද්දකට ඔයාලා බලා ගන්න තව net එක .12 තව org එක .12 ඔය බලා ගන්න පුළුවන් මේකේ price එක බලන්න suggested suggestion domain කියන එක අපිට බලා ගන්න domain name එක බලා ගන්න පුළුවන් මේ වගේ මෙතන බලා ගන්න පුළුවන් ඉතින් revenue එක ටික බලා ගන්න පුළුවන් මෙතන most secure ටික බලා ගන්න පුළුවන් .dayy කියන්නේ ලොකු prices වල high මෙතන high prices වල තියෙන අපිට ලොකු ඔක්කොම domains බලා ගන්න පුළුවන් මෙයා add කරලා තියෙන දේවල් ටික තමයි කියන් තින්නේ jnc එක ඒ ටික තමයි ඉතින් right ඔයාලා කරන් තියෙන දැන් ඔයාලගේ domain mode එක home එකට ගිහිල්ලා මම
com domain එක මේක select කරගෙන අපිට කියනවා මෙතන this name has popular indian.com this name is it long මෙතන බලාගන්න part of this name setup words so no member types කියලා බලාගන්න මෙතන අපිට ඊට පස්සේ කරන් තියෙන වැඩ කරන් තියෙන මෙතන buy now මෙතන මම කියන්න මෙන්න මෙයාකට වැඩ කරන් තියෙන මෙතන මේ domain එක මෙන්න මෙයාකට ඔයාලා බලාගන්න domains ගොඩක් තියෙන මේ ආකාරය අපිට සාමාන්‍ය මේ වගේ mama dot US kirim pesanan kalau mie agar mengikuti buy karena right tuh ada yang karena tini walagi bicara bicara mau review kita mau ini apa dewi stop pada para karan sih walagi select karena kan pula bicara mama AUD kirim pesanan karena mama bicara mama bicara pesanan karena karan sih kan kita mata ganter ganjil orang lagi itu mau karan sih pesanan karena mie agar itu Orang belakang mau currency segoda tino mea kare te mama currency silik kara na mata pay kara na mang kare te mata sedang kara na plumbe Philippines sedang kara na plumbe Philippine prices mata Indian rupiah sili mega ganjur kara na tabul mata New Zealand dollars dagin mo mitra apply gini wadila metine New Zealand USD gini in right check out kene pay aja kare ni kena pay me Google apa domains domain gane ane me Google lah ramai tera balakang na plumbe New Zealand USD bisa kan mau urut juga dapat lagi nih bukan dulu sih mau balas tangan karena ini sedih tuh LKR lah karena pasti orang balas nih pelan USD New Zealand dollar ya orang balas nih das kasih sih satu balas pelan domain dollar bisa teh barang dollar bisa teh bisa balas nih price sih kan das hasil ya hatta day satu asu hatta balas nih pelan teh rela karu pelan nih ya price sih kan orang balas nih custom email lagi add karena pelan business email lagi add karena pelan macamnya look more professional with custom like macamana apa name nya galah macamana dot jnc channel dot us kalau macam itu apa domainnya ke email kah jangan lupa then what kerana ini macamana auto renew isi unki ni kah off kerana negara apa gula chief method dekah make on kerana off kerana pasai auto macam apa mudah lagi bagaimana macamana auto renew off kalau macamana this domain must be registered dengan match higher just visit tu negara ni laba na urut sama make subscribe ni apa macamana Google workstation kene kemeke daga na pino maker gana pula pita first name gana pita email account haja gana pula maker deki ane ane itu asih wala gana tini metena metena dana pula wala maker deki ke dalam metena business system deka business system deki ane kemana dala metena wala year reka te wala wajir kare kere mek gane ano dikla metena sana kalo tena wala check out kene ka metena tak baru sama nanti kola kena meka privacy mood deka mangung kala dia gana meka kare more information edi of you description deka mamajir gahala jadi education kalau mazhar sabit kini kita dalam ini meja karet ya, right jangan berarti ini betul na, ini check out kini button ini kita barang klikkan meja karet ya, right buat balakan apa betul na, payment info kita balakan apa, UI information kini page kita buat balakan apa, this information recruiter agency order is registration problem, betul balakan apa, name meja karet ini meja karet mana name meja karet mana, meja mana name meja karet betul na, name meja karet buat ini betul na, organisasi name meja karet option karet buat ini berapa orang ini betul na. Country sana kan kalau lagi billing country sana kan kalau lagi address lain ni kekahan belum mengajar mana New Zealand, macam mana New Zealand, New Zealand city list kita macam mana, city New Zealand, macam mana address sesiaga mana orang ini nama kita address sesiaga New Zealand address sesiaga, macam mana kita macam site kita, mana site kita macam sahaja macam mana New Zealand address sesiaga macam mana copy kerana kita macam mana internet kerana address lain ni ke apa? Ini mungkin kita kalau hilang kerana apa? Kodi kita kalau mau city yang kami ini kita kalah city kita kalau ada ini poster kodi kalah apa itu? Mereka create kerana kan lazim poster kodi mana tangkal? Betul na? Perlu phone number kita kerana perlu lazim. Betul mau? Makanya dewa ni ke city ke? Ini optional kini kita mami ini city yang kita kalah mian kerana mitra sih mereka mandi ialah city kerana main city kerana dia orang kerana tiada mereka sih kode kapala orang pula mereka phone number ke entah kerana orang lagi kisah luar negeri itu orang kerana tiada mitra DNS records tiada apa itu mitra balangan pula reference mitra mereka kita kata mitra apa itu mana mereka check mitra mana data tiga balangan pula one hour title orang tiga balangan pula name server tiga IP balangan pula mereka IP sah name server sah VIP sah VIP 4 sah VIP 6 sah नेम सर्वर्स टेस्ट बड़ा करना पड़ा मेरे के मम पेन्ना ना मेरे नेम सर्वर्स वाला मेरे कॉपी दाला दिया करना उठ पहले गुड़ा करेगा मावड़ पेन्ना ना मेरे वाला मेरे कॉपी कर दिया करना वाला के नेम सर्वर्स ठीक है मेरे को वाला मम पेन्ना ना मेरे ना कॉपी कर ला मेरे में आकर इटे राइट मेरे मां कॉपी कर ला पेन्ना ना
Blogger will add you following DNS code. Apa? Ini kita ekologi lagi. Lain ada yang udah keran tiga meter. Phone number enter keran malah lagi. Phone number enter keran nama ini meja karet New Zealand. Phone number kalau udah keran tiga malah lagi. Save and continue kita button untuk kita klik karena pasti meter load di meter apa? Request purchase lagi. Ini apa? Last step yang meter. Saving kira ini meter udah balagan. Pernah saving kira tiga meter tiga balagan. Karena meja processing ini. Right then tin ape payments info tika thana kata payments method ticket karan tinoda balagala pulum google pay hara meka pay karanna pulum kis gallugen torawa ahu wala mokada payment ek karanne kiyala mulim ajama mage desktop ekata mama idiri gilla mage desktop ekata gilla meha karata mage card details ek enter karaganna menne me akara right order karan tinamata mama bin kina mama idiri gilla meha karata mama ai card details tika me copy karagena illa thana mama card ek enter karanna meha karata apa purchase sih kebelah dulu, sama nih tiga belah kenapa walaupun adden walaupun game mode, karena walaupun account kita make adden tiga belah kenapa, kalau mau sama nih make kucir lah, itu kita make processing ini, right? Main tiap nih blogger ke dashboard tiga mangin udah balagan, apa misalnya status kita page juga tapi kalau sama nih make adden lah, dan itu kita sama nih tiga belah make ayi walaupun processing ke adden ini, account kita adden right, kalau sama nih make TV custom proxy, custom domain, kalau sama tiga belah kenapa, misalnya custom domain location enabled posting custom manage blogging import time zone udah settings di rapid make create karagan apa misalnya akas nama ini add karagan apa by diur rapid make karagan apa lazy mau tapi make domain ini add karagan ini berarti agar tapi hilang gue hamu mau langsung nih alur video ini make kamu kau nih karagan ini kalau misalnya settings ada agar make beda kategori itu tiga karagan nih kia like pilih bandar ber make udah kategori itu nih settings ada agar apa mewara rapid udah create kriya udah setino mewara මේ custom domain එක add කරන්න කියලා create blog website or domain connect your blog your domain connect your blogger domain comment connect your domain for blogger අක් බලමු කොහොමද add කරන්න කියලා custom domain එක blogger එකට right මුලින්ම කරන්න ඕනේ google එකට ගිහින් මෙතන blogger කියලා search කරන්න මෙතන blogger කියලා search කරාන් පස්සේ ඔයාලා බලන video මම link එකට යන මේ blogger එකට right blogger එකට ගිහින් බලා ගන්න පුළුවන් මෙන්න වගේ settings ටික right උඩට බලා ගන්න පුළුවන් මෙතන dashboard එකේ මේ පැත්තේ settings kila menu mage icon ne athulama settings kila icon ekata click karaga athra passe metena bala ganna pulu api title ekak description ekak metena bala ganna pulu api right metena publishing the publishing kine page ekey tiyenne menu metena bala ganna pulu metena me custom domain kila bala ganna fallback domain metena custom domain kila bala ganna pulu me custom domain ekak api apita meyala free nom ekey ho sina apita domain ekak add karaganna pulu blogger website ekak kisima amathara catalog ekin thorawa udaharanayak wisema gatta meedira meedira teach menga dot ge kill domain එක මත ගන්න විදිහට save දෙන්න බලමු ඉතින් save කියලා බලමු red මෙතන අපිට මෙතන අපි normal domain අපිට add වෙන්නේ නැහැ අපිට සාමාන්‍ය dot please blog in autostar domain example dot com top level domain එක තමයි add කරන්න අපිට top level එකෙන් dot com සහ dot org dot edu dot g ඔයගේ අකුරු තුනක හොඳ
අපිට top level එක මෙතන තමයි top level domain එක add කරන්න තමයි මෙයලා කියන්නේ අපිට normal domain add කරන්න බෑ කියලා තමයි කියන්නේ ඕර තමයි කියන්නේ තියෙන්නේ මෙතන අපිට කොහොමද මේක add කරන්න ඕනට පුළුවන් මෙතන මේ custom domain එක click කරගෙන අපිට පුළුවන් settings ටික හදා ගන්න පුළුවන් අපිට settings ටික තමයි මෙන්න මෙතන අපිට පුළුවන් මෙතන max port yun max max post shown on main page එකට බලා ගන්න මේක edit කරගන්න පුළුවන් අපි කොහොමද මේ add කරන්නේ domain එකයි ඕවර දින මෙතන මේ custom වලට click කළා මේ ආකාරයට අපිට ඩොමේන් එක buy කරන්න පුළුවන් සහ අපිට අපිට අදාළ custom domain එක මෙතන සඳහන් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන් මම ගන්න මෙතන jnc.com කියලා මෙතන සඳහන් කරලා මමට save දීලා බලමු අපි save දීලා saving change setting කියලා වැදිනවා මේ ආකාරයට යමු කරපු domain right මෙතන ගන්න තියෙන වලට ඒක කරගන්න තියෙන වලට මෙතන your domain logonos be hosted negative domain example domain please top level domain right order කරන් දෙන මෙතන buy a new domain කියන එක උඩ click කරලා මේ ආකාරයට buy domain එක click කරන් පස්සේ මේ විදිහට load වෙලා ලාගේ web page එක මේ විදිහට domains.google.com කියන page එකකින් load වෙන්නේ මෙන්න මේ ආකාරයට මෙතන google domains මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන default search ලා තියෙනවා මේ විදිහට domain buy a ඩොමිනිට් බ්ලොගර් කියලා මේ විදිහට මෙයාලගෙම සේව් වෙලා තියෙන මේක අපිට බලා ගන්න පුළුවන් මෙතන .dot.dey මෙතන බලා ගන්න පුළුවන් මෙතන මේ jnct channel.dey කියන එක අපිට බලා ගන්න පුළුවන් USD එක ලොකු ගණක් ගන්න සාමාන්‍ය .com එකක් වගේ ගන්න ඕන සාමාන්‍ය .dot.art එක ගන්නවා මම සාමාන්‍ය මෙතන සදාන් කරන්න අපි වෙන ඩොමේන් නේම් එක මෙන්න යාවරට මම සදාන් කරන්න මෙතන JNC channel කියලා මේ විදිහට මම JNC channel කියලා සඳහන් කළා මෙතන paste කරන්න මෙතන මේක offset කරන් පස්සේ result එක බලා ගන්න පුළුවන් වගේ අයිඩෝඩ බලා ගන්න පුළුවන් මෙතන මෙතන .dey domain එක අපිට available කරන්න පුළුවන් ඒක usage 12ක් වෙනවා අවුරුද්දකට තවල බලා ගලම මේ .com domain එක වට sorry මාසෙකට ඔය බලන්න .com domain එක USD 12ක් වෙනවා මාසෙකට ඔය බලා ගලම .on name .1 කියන domain එක USD 12ක් වෙනවා අවුරුද්දකට ඔය බලා ගලම තව net එක .12 තව org එක .12 ඔය බලා ගන්න පුළුවන් මේකේ price එක ඔය බලන්න suggested suggestion domain කියන එක අපිට බලා ගන්න domain name මේක බලා ගන්න පුළුවන් මේ වගේ මෙතන බලා ගන්න පුළුවන් රෙවෙන්සස් ඔය ටික බලා ගන්න පුළුවන් මෙතන most secure ඔය ටික බලා ගන්න පුළුවන් .dey කියන්නේ ලොකු prices වල high මෙතන high prices වල තියෙන අපිට ලොකු ඔක්කොම domains බලා ගන්න පුළුවන් මෙයා add කරලා තියෙන දේවල් ඔය ටික තමයි කියන් තින්නේ JNC එක ඒ ටික තමයි තියෙන්නේ right ඔයාලා කරන් තියෙන්නේ දැන් ඔයාලගේ domain mode එක home එකට ගිහිල්ලා මම .com domain එක මෙතන select කරගෙන අපිට කියනවා මෙතන this name has popular indian.com this name institute long මෙතන බලා ගන්න part of this name setup words so no members types කියලා බලා ගන්න මෙතන අපිට ඊට පස්සේ කරන් තියෙන වට කරන් තියෙන මෙතන buy now මෙතන මම කියන්න මෙන්න මේ ආකාරයට වට කරන් තියෙන මෙතන මේ domain එක මෙන්න මේ ආකාරයට ඔයාලා බලා ගන්න domains ගොඩක් තියෙන මේ ආකාරය අපි සාමාන්‍ය මේ වගේ මම .us කියන මේ සඳහන් කළ මේ ආකාරයට මම ඒක buy කරන්න යනට right ඔයාලා දැන කරන් තියෙන ඔයාලගේ මෙතන මෙතන මම review එක තමයි මේ ඉන්නේ අපි dev stop එක වල බලා currency එක ඔයාලගේ select කරගන්න පුළුවන් මෙතන මම AUD කියලා මෙතන සඳහන් කරා මම මෙතන මම මෙතන සඳහන් කරනම් currency එක කියන මට ගන්නට ගණිතර කරන් ලේසි දු මම currency සඳහන් කරන මේ ආකාරයට ඔයාලා බලා ගන්න මම currencies ගොඩක් තියෙනවා මේ ආකාරයට මම currency select කරන්න මට pay කරන්න මම ආකාරයට මට සඳහන් කරන්න පුළුවන් මේ ෆිලිපීන් සඳහන් කරන්න පුළුවන් ෆිලිපීන් prices මට ඉන්දියන් රුපියල් වලින් මේක ගණිතර කරන්න තවපොළ මට නිව් සීලන්ඩ්ස් ඩොලර්ස් දාගෙන මම විතර ඇප්ලයි කියන විදිහට මෙතන නිව් සීලන්ඩ් USD එක තියෙන රයිට් චෙක් අවුට් කියන page එකට එන්නේ කියන්නේ අපි මේ Google අපි domains domain ගන්න යන්නේ මේ Google හරහා මෙතන බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD 20ක් වෙනවා අවුරුද්දකට බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD මම බලා සඳහන් කරන්න NZD to LKR කියලා සඳහන් කරන පස්සේ කියන පස්සේ ඔය බලා ගන්න පුළුවන් USD නිව් සීලන්ඩ් ඩොලර් එක ඔය බලා ගන්න 1138 බලා බලා අපි domain ඩොලර් 20ට 20ට බලමු ඩොලර් 20ට විතර බලා ගන්න prices එක 2778 787ක් බලා ගන්න පුළුවන් වලට ශ්‍රී ලංකා රුපියල් මේකේ price එක ඔය බලා ගන්න custom email එක add කරන්න පුළුවන් business email එක add කරන්න පුළුවන් මෙතන look more professional with custom like මෙතන අපේ name එක ගහලා මෙතන .jnc channel.us කියලා මේ විතර අපේ domain එක email එක හදන්න පුළුවන්
දැන් ඔයාලට කරන්න තියෙන මෙතන ඔටෝ රිනියු ඉෂු ඔන් කියන එක ඔෆ් කරන්න කියන අපි ගොඩක් කිෆ් මෙතඩ් එක මේක ඔන් කර ඔෆ් කරන් පස්සේ ඔටෝ මෙයාල අපි මුදල් ගෙවා ගන්න මෙතන ඔටෝ රිනියු ඔෆ් කරලා මෙතන ස්ටෝම ඉන් විස් බී රෙජිස්ටර්ඩ් යුනිට් මාච් 6/23 කියන ලබන අවුරුද්දම මේක ස්ට්‍රයි වෙනවා අපිට මෙතන Google Workstation කියන එක මේක දාගෙන අපිට මේක කරගන්න පුළුවන් අපිට ෆස්ට් නේම් එක දාලා අපිට ඊමේල් account එක හදාගන්න පුළුවන් එකට කියන්නේ නැහැ ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙතන මෙතන දාන්න පුළුවන් මේක ටික් එක දාලා මම මෙතන business system එක business starter කියන එක මම දාලා මෙතන ඔයාලා ඉයර් එකද ඔයාලා කොච්චර කාර්යයක්ද මේ ගන්න යනවාද කියලා මෙතන සඳහන් කරලා මෙතන ඔයාලා check out කියන එක ඒ මෙතන ටක් බලමු සාමාන්‍ය ටික ඔලාවක් කරනවා මේක privacy mode එක මම on කරලා තියාගන්න මේ ආකාරයට more information ethiopia new description එක මම මෙතන ගහලා education කියලා මම දාලා submit කියන එක දාලා මෙන්න මේ ආකාරයට right දැන් ඔයාලා දින මෙතන මේ check out කියන button එක පාර click කරන්න මේ ආකාරයට right වල බලා ගන්න මෙතන අපි payment info එක බලා ගන්න පුළුවන් UO information කියන page එක වල බලා ගන්න this information recruiter agency order your registration problem මෙතන බලා ගන්න අපි name එක ගන්න මෙන්න මෙයාට මම name එක ගන්න මගේ මේකෙන් මම name එක ගන්න මෙතන name එක වලට කරලා තියෙන මෙතන organization name එක ගන්න option ගන්න පුළුවන් ඊට පස්සේ වරෙන් දිලිට country එක සඳහන් කළා වලගේ billing country එක සඳහන් කළා වලගේ address line එක එක ගන්න පුළුවන් මෙයාට මම new zealand මෙතන new zealand city list එක මම සඳහන් කරනවා සිටි නිව්සීලන්ඩ් විතර ඇඩ්‍රස්ස් එක මට ඕනින මේකට ඇඩ්‍රස් එක අනේ නිව්සීලන්ඩ් ඇඩ්‍රස් එක මෙතන මං ගිහලා මෙන්න මේ සයිට් එකට මෙන්න සයිට් එකේ මම සවස් මේ නිව්සීලන්ඩ් ඇඩ්‍රස් එක මෙතන මං කොපි කරගෙන ආවිල්ලා මෙතන එන්ටර් කරන්න ඇඩ්‍රස් ලයින් එක අපේ මෙන්න මේක එන්ටර් කරලා ඊළඟට මම පොඩි එන්ටර් කළා මම සිටි එක මේ විදිහට එන්ටර් කළා සිටි එක එන්ටර් කළාට දෙන්නේ පෝස්ටල් කෝඩ් එක කොටි ගහලා අපිට මේක ක්‍රියේට් කරගන්න ලේසියෙන් පෝස්ට් එක කොට මම සඳහන් කරලා මෙතන අපේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න පුළුවන් ලේසියෙන්ම මෙතන මම මගේ දෙවනි සිටි එක කියන්නේ මම ඔප්ෂනල් කියන එකට මම මෙතන සිටි එක ගන්නට කළා මේ ආකාරයට ඊට පස්සේ මේක මම තියලා සිටි එකට මේන් සිටි එකට තියලා වට කරන් තියෙන මේ zip code එක කපලා ඔයාලට පුළුවන් මේක ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ ෆිසිකල් ලොන් එක ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මෙතන DNS records තියෙනවා අපිට මෙතන බලා ගන්න පුළුවන් reference strip මෙතන මේ ටික ගොඩක් ඇතකට මෙතන අපිට මෙන්න මේ ටික check මේ තමයි data ටික බලා ගන්න පුළුවන් 1 hour title ඔය ටික බලා ගන්න පුළුවන් name server ටික IPs බලා ගන්න පුළුවන් මෙයාලගේ IPs සහ name server සහ VIP සහ VIP 4 සහ VIP 6 සහ name server list බලා ගන්න පුළුවන් මේකෙම පෙන්නන්න මේ name server ඔයාලා මේ copy දාලා තියාගන්න ඕන පැත්තේ ගොඩක් අදවල මම ඔයාලට පෙන්නන්න මේ විදිහට ඔයාලා මේ ටික copy කරලා තියාගන්න ඔයාලගේ name server ටික මේ ටික ඔයාලා මම පෙන්නන්න මෙතන copy කරලා මෙන්න මේ ආකාරයට right මේ විදිහ මම copy කරලා පෙන්නන්න මේ ටික right copy කරලා මෙතනට ගිහිල්ලා මම මේ ආකාරයට මේ close කරලා දාලා මේ ආකාරයට right ඔටි copy කරාම අපි copy ඔක්කොම කරගා මේ ගොඩක් අදවල අපි copy කරගත්තාම පස්සේ මේක data ටික ගොඩක් safe වෙනවා මේ විදිහට ගිහිල්ලා මෙතන දෙකිලම මෙතන දාලා මෙතන පේස්ට් කරලා අපි කරන් තියෙන්නේ මේ ටික මම සදාන් කරලා අපි IP ස්ටික් ගන්න තියෙන්නේ මෙතන data කියන page එකේ මෙතන ගාලා copy කරගෙන ආවිල්ලා මම මේ ටික මෙතන පේස්ට් කරන් පස්සේ මේ දින්නේ අපි IP address එක වල බලා ගන්නකොට මෙතන IP මෙතන තියෙන්නේ මෙතන name server මෙතන කියන අපි මේකට කියන අපි name මෙතන කියන අපි name server කියලා මෙතන name server ශාම මේ දින වල බලා ගන්න මෙතන බලා ගන්නකොට IP v higher address බලා ගන්න address IPv high addresses බලා ගන්න පුළුවන් මෙතන addresses බලා ගන්න right මෙතන බලා ගන්න පුළුවන් IPv 4 address බලා ගන්න පුළුවන් address බලා ගන්න වානි වර මේ ගොඩක් අදාත් අපි ඊළඟ ඔබ වැඩ කරන developing කරගෙන right ඔයාලා කරන් තියෙන දැන් ඔයාලා මේ ටික සලං කරගත්ත පස්සේ ඔයාලා මෙතන blogger will add you following DNS code අපි මේකට add කරගන්න කියලා right දැන් ඔයාලා කරන් තියෙන මෙතන phone number එක enter කරන්න ඔයාලගේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න මෙන්න මේ ආකාරයට නිව්සීලන්ඩ් ෆෝන් නම්බර් එක ගාලවට කරන් තියෙන ඔයාලගේ සේව් ඇන්ඩ් කන්ටිනියු කියන බටන් එක පාරක් ක්ලික් කරාම පස්සේ මෙතන ලෝඩ් වෙයි මෙතන අපේ රික්වෙස්ට් පර්චේස් එක කියන්නේ අපි ලාස්ට් ස්ටෙප් එක මෙතන සේවින් කියලා ඉමේජ් එකට බලා ගන්න පුළුවන් සේවින් කියලා දිනන මෙතන ටික වෙලාවක් යනවා මේක ප්‍රොසෙසින් වෙන්න right දැන් තියෙන අපේ payments info ටික සඳහන් කරලා තියෙනවා payments method ටික ඇඩ් කරන් තියෙනකොට බලා ගන්න පුළුවන් Google Pay හරහා මේක pay කරන්න පුළුවන් කිසි ගැටලුවකින් තොරව අහුවල මොකද payment එක කරන්න කියලා මුලින්ම ඇයි දැන් මම මගේ ඩෙස්ක්ටොප් එකට මම මේ විදිහට ගිහිල්ලා මගේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මේ ආකාරයට මම මගේ කාඩ් ඩීටේල්ස් එක එන්ටර් කරගන්න මෙන්න මේ ආකාරයට රයිට් ඕඩර් කරන් තිනේ මට මම බින් කියන මම මේ විදිහට ගිහිල්ලා මේ ආකාරයට මම ඒ කාඩ් ඩීටේල්ස් එක මෙහෙ කොපි කරගෙන ආවිල්ලා එතන මම කාඩ් එක එන්ටර් කරන්න මේ ආකාරයට මම කාඩ් ඩිස්ට්‍රික් එක එන්ටර් කරන්න මේ ආකාරයට මෙතන එන්ටර් කරාන් පස්සේ ඔයාලා බලාගන්න ඕනේ බිලින්
address එක දාන්න පුළුවන් ඔයාලගේ billing address එකම තියෙද්දි promo එක දාන්න පුළුවන් ඔයාලට දාන්න පුළුවන් option එක මම buy කියන එක දෙන්නම් මේ අකරට promo දාන්න පුළුවන් කියලා ප්‍රොව register card ලාගෙන contact bag and information page මමයි buy කියන එක දෙන්න ඕලොම තමයි හරියටම නිමුන්ටම එන add කරනම පේනනම් blogger එක දිලා මෙතන blogger අපි purchase එක වෙලාද බලමු සාමාන්‍ය ටික වෙලාවක් යනවා ඔයාලගේ add වෙන ඔයාලගේ ගිහමට නැත්නම් ඔයාලගේ account එකේ මේක add වෙන ටික වෙලාවක් යනවා බලමු අපි සාමාන්‍ය මේක කොච්චර ලායිද කියලා මේක processing in right මේ තියෙන්නේ blogger එකේ dashboard එකේ මම ඉන්නකොට බලා ගන්න පුළුවන් මෙතන settings කියන page එකේදී අපි බලමු සාමාන්‍ය මේක add වෙලාද නැද්ද කියලා සාමාන්‍ය ටික වෙලාවක් මේක යයි ඔයාලගේ processing එක add වෙන්නේ මේ account එකට add වෙන right බලමු සාමාන්‍ය මෙතන HTTP custom proxy custom domain බලමු සාමාන්‍ය ටික වෙලා කරනවා මෙතන custom domain location enabled posting custom manage blogging port time zone එක උඩට settings තියෙනවා අපිට මේක create කරගන්න පුළුවන් මෙතන custom domain එක add කරගන්න පුළුවන් by div අපිට මේක කරගන්න පුළුවන් lazy මොහොත තමයි මේකට domain එක add කරගන්න ඉවරදී අගර අපි ඊළඟ වීඩියෝ හැමෝම ලස්සන අලුත් වීඩියෝ එකකින් මේක මොකද කරගන්නේ කියලා මේ settings හදාගෙන අපි මේක වැඩ කටයුතු ටික කරගන්නේ කියලා එක පිළිබඳව මේ ගොඩක් වැඩ තියෙන අපිට settings ටික හදාගන්න පුළුවන් මේ වාරා අපිට ගොඩක් ක්‍රියාවලිස් තියෙනවා මේ වාරා මෙතන වැඩ ටික තියෙනවා ඊළඟ වීඩියෝ එකේ සාකච්ඡා කරමු මේක තොර හරියන ඉවරදී අගර මේක කරගන්නේ කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. හොඳයි වගේ විලියම් සිල්වාම ටෙච් JNC ICT channel එකට මම වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ blogger website එකට කොහොමද මේ custom domain එක add කරන්න කියලා create blogger website එක your domain connect your blog your domain connect your blogger domain comment connect your domain for blogger aku balam kohomada add karanne kiyala custom domain ekak blogger ekata right mulima karanna google ekata illa medire blogger kiyala search karanne medire blogger kiyala search karan passe wala balagena video man link ekata yana me blogger ekata right blogger ekata kiyala balagena puluwa menne wage settings tika right wata balagena puluwa metena dashboard ekek me patte settings kiyala menne wage icon ekak thiyena me settings kiyana icon ekata click karagatta passe metena balagena puluwa api title ekak description ekak metena balagena puluwa api රයිට් මෙතන පබ්ලිෂින් පබ්ලිෂින් කියන page එකේ තියෙන්නේ මෙන්න මෙතන බලා ගන්න බලන්න මෙතන මේ custom domain කියලා බලා ගන්න fold back domain මෙතන custom domain කියලා බලා ගන්න පුළුවන් මේ custom domain එක අපේ අපිට මෙයාලා free nom එකේ හෝ සීන අපිට domain එක add කරගන්න පුළුවන් blogger website එක කිසිම අමතර category එකකින් තොරව උදාහරණයක් ලෙස මම ගත්තා මේ විදිහට techmenga.ge කියලා domain එක මම ගන්න මේ විදිහට save දෙන බලමු ඉතින් save කියලා බලමු රයිට් මෙතන අපිට මෙතන අපි normal domain අපිට add වෙන්නේ නැහැ අපිට සාමාන්‍ය .placeblog.autostar.domainexample.com top level domain එක තමයි add කරන්නේ අපිට top level කියන්නේ .com සහ .org.edu .g ඔයගේ අකුරු තුනක හොඳ මේ අපිට top level එක මෙතන තමයි top level domain එක add කරන්න තමයි මෙයලා කියන්නේ අපිට normal domain add කරන්න බෑ කියලා තමයි කියන්නේ ඕර තමයි කියන්නේ තියෙන්නේ මෙතන අපිට කොහොමද මේක add කරන්න ඕනද පුළුවන් මෙතන මේ custom domain එක කරගෙන අපිට පුළුවන් settings ටික හදා ගන්න පුළුවන් අපිට settings ටික තමයි මෙන්න මෙතන අපිට පුළුවන් මෙතන max port un max post shown on main page එකට බලා ගන්න මේක edit කර ගන්න පුළුවන් අපි කොහොමද උන add කරන්නේ මේ domain එක right ඕවර දින මෙතන මේ custom වලට click කළා මේ ආකාරයට අපිට domain එක buy කරන්න පුළුවන් සහ අපිට අපිට අදාළ custom domain එක මෙතන සඳහන් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන් මම ගන්න මෙතන jnc jnc.com කියලා මේක සඳහන් කරලා මමට save දීලා බලමු අපි save දීලා saving change setting කියලා වැදිනවා මේ ආකාරයට යමු graphic domain right මෙතන ගන්න තියෙන වලට ඒක කරගන්න තියෙන වලට මෙතන your domain log on to hosted naked domain example domain paste top level domain right වලට ගන්න තියෙන මෙතන buy a new domain කියන එකට click කරලා මේ ආකාරයට buy domain එක click කරන පස්සේ මේ විදිහට load වේ වලගේ web page එක මේ විදිහට domains.google.com කියන page එකකින් load වේ මෙන්න මේ ආකාරයට මෙතන google domains මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන default search ලා තියෙනවා මේ විදිහට domain buyer domain with blogger කියලා මේ විදිහට මෙයාලගේම save වෙලා තියෙනවා මේක අපිට බලා ගන්න පුළුවන් මෙතන .dayy මෙතන බලා ගන්න පුළුවන් මෙතන මේ jncict channel. DAY කියන එක අපිට බලා ගන්න පුළුවන් USD එක ලොකු ගණක් ගන්න සාමාන්‍ය .com එකක් වගේ ගන්න ඕන සාමාන්‍ය .art එක ගන්න මම සාමාන්‍ය මෙතන සදාන් කරන්න අපි වෙන domain name එක මෙන්න යාකට මම සදාන් කරන්න මෙතන JNC channel කියලා මේ විදිහට මම JNC channel කියලා සදාන් කළා මෙතන paste කරන්න මෙතන මේකේ offset කරන් පස්සේ result එක බලා ගන්න පුළුවන් වගේ
ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙතන .dy domain එක අපිට available කරන්න පුළුවන් ඒක using 12ක් වෙනවා අවුරුදු දෙකකට තවල බලා ගන්න මේ .com domain එක වට sorry මාසෙකට ඔයාලට බලන්න .com domain එක USD 12ක් වෙනවා මාසෙකට ඔයාලට බලා ගන්න .on name නේ .1 කියන domain එක USD 12ක් වෙනවා අවුරුදු දෙකකට ඔයාලට බලා ගන්න තව net එක .12.org එක .12.12යි ඔය බලා ගන්න පුළුවන් මේකේ price එක බලන්න suggested suggestion domain කියන එක අපිට බලා ගන්න domain name මේක බලා ගන්න පුළුවන් මේ වගේ මෙතන බලා ගන්න පුළුවන් ඉතින් revenue ඔය ටික බලා ගන්න පුළුවන් මෙතන most secure ඔය ටික බලා ගන්න පුළුවන් .dy කියන්නේ ලොකු prices වල high මෙතන high prices වල තියෙන අපිට ලොකු ඔක්කොම domains බලා ගන්න පුළුවන් මෙයා add කරලා තියෙන දේවල් ඔය ටික තමයි කියන් තින්නේ jnc එක ඒ ටික තමයි ඉතින් right ඔයාලට කරන් තියෙන්නේ දැන් ඔයාලගේ domain mode එක home එකට ගිහිල්ලා මම .com domain එක මෙතන select කරගෙන අපිට කියනවා මෙතන this name has popular indian.com this name is little long මෙතන බලා ගන්න part of this name setup words so no member types කියලා බලා ගන්න මෙතන අපිට it is කරන් තියෙන වඩ කරන් තියෙන මෙතන buy now මෙතන මම කියන්න මෙන්න මේ කරට වඩ කරන් තියෙන මෙතන මේ domain එක මෙන්න මේ ආකාරයට ඔයාලා බලා ගන්න domains ගොඩක් තියෙන මේ ආකාරය අපිට සාමාන්‍ය මේ වගේ මම .us කියන මාස සඳහන් කළා මේකට මම ඒක buy කරන්න යනවා රයිට් ඔයාලා දැන් කරන් තියෙන ඔයාලගේ මෙතන මෙතන මම රිව් එක තමයි මේ ඉන්නේ අපි ඩෙවන් ස්ටොප් එකට බලා කරන්සි එක ඔයාලගේ සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතන මම AUD කියලා වෙන සඳහන් කරා මම මෙතන මම මෙතන සඳහන් කරනම් කරන්සි එක කියන මට ගන්නට ගණිතර කරන් ලේසිද මම කරන්සි සඳහන් කරන මේ ආකාරයට ඔයාලා බලා ගන්න මම කරන්සිස් ගොඩක් තියෙනවා මේ ආකාරයට මම කරන්සි සිලෙක්ට් කරන්න මට පේ කරන්න මම ආකාරයට මට සඳහන් කරන්න පුළුවන් මේ ෆිලිපීන් සඳහන් කරන්න පුළුවන් ෆිලිපීන් ප්‍රයිසස් මට ඉන්දියන් රුපියල් වලින් මේක ගණන් කරන්න තව පුළුවන් මට නිව් සීලන්ඩ් ඩොලර්ස් දාගෙන මම විතර ඇප්ලයි කියන විදිහට මෙතන නිව් සීලන්ඩ් USD එක තියෙන රයිට් චෙක් අවුට් කියන පේජ් එකට එන්නේ කියන අපි මේ Google අපේ ඩොමේන්ස් ඩොමේන් ගන්න යන මේ Google හරහා මෙතන බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD 20ක් වෙනව අවුරුද්දකට බලා ගන්න පුළුවන් නිව් සීලන්ඩ් USD මම බලා සඳහන් කරන්න NZD NZD to LKR කියලා සඳහන් කරනවා පස්සේ කියනවා පස්සේ ඔයර බලා ගන්න පුළුවන් USD නිව් සීලන්ඩ් ඩොලර් එක ඔයර බලා ගන්න 2138 බලා පුළුවන් අපි ඩොමේන් ඩොලර් 20ට 20ට බලමු ඩොලර් 20ට විතර බලා ගන්න ප්‍රයිසස් එක 2778 787ක් බලා ගන්න පුළුවන් වලට ශ්‍රී ලංකා රුපියල් වලින් මේකේ ප්‍රයිස් එක ඔයර බලා ගන්න කස්ටම් ඊමේල් එක ඇඩ් කරන්න පුළුවන් බිස්නස් ඊමේල් එක ඇඩ් කරන්න පුළුවන් මෙතන look more professional with custom like මෙතන අපේ name එක ගහලා මෙතන .jncchannel.us කියලා මේ ඉදර අපේ domain එක email එක හදන්න ඕන. දැන් ඔයාලට කරන් තියෙන මෙතන auto renew is on කියන එක off කරන්න. ඒ කියන්නේ අපි ගොඩක් if method එක මේක on කර off කරන් පස්සේ auto මෙයාට අපි මුදල් ගෙවා ගන්න මෙතන auto renew off කරලා මෙතන this domain which be registered during March 2023 කියන්නේ ලබන අවුරුද්ද තමයි මේක expire වෙන්නේ. අපිට මෙතන Google workstation කියන එක මේක දාගෙන අපිට මේක කරගන්න පුළුවන් අපිට first name එක දාලා අපිට email account එක හදාගන්න පුළුවන් එකට කියන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මෙතන මෙතන දාන්න පුළුවන් මේක ටික් එක දාලා මම මෙතන business assistant එක business assistant එක කියන එක මම දාලා මෙතන ඔයාලා year එකද ඔයාලා කොච්චර කාර්යයක්ද මේ ගන්න යනවාද කියලා මෙතන සඳහන් කරලා මෙතන ඔයාලා check out කියන එක ඒ මෙතනට බලමු සාමාන්‍ය ටික ඔලාවක් කරනවා මේක privacy mode එක මම on කරලා තියාගන්න මේ ආකාරයට more information edit of new description එක මම මෙතන ගහලා education කියලා මම submit කියන එක දාලා මෙන්න මේ ආකාරයට right දැන් ඔයාලා දින මෙතන මේ check out කියන button එක බාර click කරන්න මේ ආකාරයට right වඩ බලා ගන්න මෙතන අපි payment info එක බලා ගන්න පුළුවන් UO information කියන page එක වඩ බලා ගන්න පුළුවන් this information recruiter CNC order your registration problem මෙතන බලා ගන්න අපි name එක ගන්න මෙන්න මේ ආකාරයට මම name එක ගන්න මගේ මේකෙන් මම name එක ගන්න මෙතන name එක වඩ කරලා තියෙන මෙතන organization name එක ගන්න option එක ගන්න පුළුවන් ඊට පස්සේ වරෙන් දිලිට country එක සඳහන් කළා වලගේ billing country එක සඳහන් කළා වලගේ address line එක එක ගන්න පුළුවන් මේ අරම new zealand මෙතන new zealand new zealand city list කියලා මතක නැහැ city new zealand මෙතන addresses එක මට ඕනින මේකට address එක new zealand address එක මෙතන ගිහලා මෙන්න මේ site එකට මේ site එකේ මම සස් මේ new zealand address එක මෙතන copy කරගෙන ආවිල මෙතන enter කරන්න address line එක අපේ මෙන්න මේක ඉන්න කරලා ඊළඟට පව පොඩි කින්ට කරලා මම සිටි එක මේ ඉදිරියට කරලා සිටි කින්ට කරලා වට දින්නේ පෝස්ටර් කෝඩ් එක ඔටි ගහලා අපිට මේක ක්‍රියේට් කරගන්න ලේසියෙන් පෝස්ටර් කෝඩ් එක මම සඳහන් කරලා මෙතන අපේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න පුළුවන් ලේසියෙන්ම මෙතන මම මගේ දෙවනි එක සිටි එක කියන්නේ මම ඔප්ෂනල් කියන එකට මම මේ ඉදිරියට සිටි එක ගන්නට කරලා මේ ආකාරයට
ඊටපස්සේ මේක මන් තියලා සිටි එකට මේන් සිටි එකට තියලා ඔයාලට කරන් තියෙන්නේ මේක සිප් කෝඩ් එක අපලා ඔයාලට පුළුවන් මේක ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ කිසි ගැටලුවක් නැහැ ඊළඟට ඔයාලා කරන් තියෙන්නේ මෙතන DNS රෙකෝඩ්ස් තියෙනවා අපිට මෙතන බලා ගන්න පුළුවන් රෙෆරන්ස් මෙතන මේ ටික ගොඩක් ඇතුළත් මෙතන අපිට මෙන්න මේ ටික චෙක් මේ තමයි ඩේටා ටික බලා ගන්න පුළුවන් 1 hour ටීටල් ඔය ටික බලා ගන්න පුළුවන් නේම් සර්වර්ස් ටික IPs බලා ගන්න පුළුවන් මෙයාලගේ IPs සහ නේම් සර්වර් සහ VIP සහ VIP 4 සහ VIP 6 සහ නේම් සර්වර්ස් ටෙස්ට් බලා ගන්න පුළුවන් මේකෙම පෙන්නන්න මේ නේම් සර්වර්ස් ඔයාල මේ කොපි දාලා තියාගන්න ඕන පැටේ ගොඩක් අරගෙන මම ඔයාලට පෙන්නන්න මේදිර ඔයාල මේ ටික කොපි කරලා තියාගන්න ඔයාලගේ නේම් සර්වර්ස් ටික මේ ටික ඔයාල මම පෙන්නන්න මෙතන කොපි කරලා මෙන්න මේ ආකාරයට හයිඩ් මේදිර මම කොපි කරලා පෙන්නන්න මේ ටික හයිඩ් කොපි කරලා මෙතනට ගිහිල්ලා මම මේ ආකාරයට මේ ක්ලෝස් කරලා දාලා මේ ආකාරයට රයිට් ඔටි කොපි කරාම අපි කොපි ඔක්කොම කරගා මේ ගොඩක් අරගෙන අපි කොපි කරගත්තා ඊට පස්සේ මේක ඩේටා ටික ගොඩක් සේෆ් වෙනවා මේදිර ගිහිල්ලා මෙතනට ගිහිල්ලා මම මෙතන දාලා මෙතන පේස්ට් කරලා අපි කරන් තියෙන්නේ මේ ටික මම සදාන් කරලා අපි IP ස්ටික් ගන්න තියෙන මෙතන ඩේටා ගින පේජ් එකේ මේ විදිහට ගාලා කොපි කරගෙන ආවිල්ලා මම මේ ටික මෙතන පේස්ට් කරන් පස්සේ මේ දින්නේ අපි IP ඇඩ්‍රස් එක වල බලා ගන්නවා මෙතන IP මෙතන තියෙන මෙතන නේම් සර්වර් මෙතන කියන අපි මේකට කියන අපි නේම් මෙතන කියන අපි නේම් සර්වර් කියලා මෙතන නේම් සර්වර් ශාම මේ දින වල බලා ගන්නවා මෙතන බලා ගන්නවා IP V හය ඇඩ්‍රස් බලා ගන්න ඇඩ්‍රස් IP V හය ඇඩ්‍රස්ස් බලා ගන්න පුළුවන් මෙතන ඇඩ්‍රස්ස් බලා ගන්න රයිට් මෙතන බලා ගන්න පුළුවන් IPv4 ඇඩ්‍රස් බලා ගන්න පුළුවන් ඇඩ්‍රස් බලා ගන්න වානි වර මේ ගොඩක් අදාත් අපි ඊළඟ ඔබ වැඩ කරන ඩිවලොපින් කරගෙන රයිට් ඔයාලා කරන් තියෙන දැන් ඔයාලගේ මේ ටික සලං කරගත්තට පස්සේ ඔයාලා මෙතන බ්ලොගර් will add you following DNS එක අපි මේකට ඇඩ් කරගොලි කියලා රයිට් දැන් ඔයාලා කරන් තියෙන මෙතන ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න මෙන්න මේ ආකාරයට නිව්සීලන්ඩ් ෆෝන් නම්බර් එක ගලවට කරන් තියෙන ඔයාලගේ save and continue කියන බටන් එක බර ක්ලික් කරාම පස්සේ මෙතන load වෙයි මෙතන අපේ request purchase එක කියන්නේ අපේ last step එක මෙතන saving කියලා ඊ මෙතන ඔයාලා බලන්න පුළුවන් saving කියලා දිනු මෙතන ටික වෙලාවක් යනවා මේක processing වෙන්න right දැන් තියෙන අපේ payments info ටික තනාගෙන ඉතින් payments method ticket කරන් දිනු ඔයාලා බලන්න පුළුවන් Google Pay හරහා මේක pay කරන්න පුළුවන් කිසි ගැලුවකින් තොරව අහුවල මොකද payment එක කරන්න කියලා මුලින්ම දැන් මම මගේ desktop එකට මම මේ ඉදිරිය ගිහිල්ලා මගේ desktop එකට ගිහිල්ලා මේ ආකාරයට මම මගේ card details එක enter කරගන්න මෙන්න මේ ආකාරයට right order කරන් තින මට bin කියන මම මේ ඉදිරිය ගිහිල්ලා මේ ආකාරයට මම මේ card details එක මේක copy කරගෙන ආවිල්ලා එතන මම card එක enter කරන්න මේ ආකාරයට මම card address එක enter කරන්න මේ ආකාරයට මෙතන enter කරන් පස්සේ ඔයාලා බලාගන්න ඕනේ billing address එක දාන්න පුළුවන් ඔයාලගේ billing address එකම තියෙද්දි promo එකක් දාන්න පුළුවන් ඔයාලට දාන්න පුළුවන් option එක මම buy කියන එක දෙන්නම් මේ ආකාරයට promo දාන්න පුළුවන් කියලා ප්‍රොව register card ලගින් contact එකේ back end information page මමයි buy කියන එක දෙන්න ඕලොම තමයි හරියටම නිමුණු domain add කරන්න පේනනම් blogger එකට ගිහලා මේ blogger අපි purchase එක වෙලාද බලමු සාමාන්‍ය ටික වෙලාවක් යනවා ඔයාලගේ add වෙන ඔයාලගේ email එකට නැත්නම් ඔයාලගේ account එකේ මේක add වෙන ටික වෙලාවක් යනවා බලමු අපි සාමාන්‍ය මේක කොච්චරලා ඇයිද කියලා මේක processing in right මේ තියෙන්නේ බ්ලොගර් එකේ ඩෑෂ්බෝඩ් එකේ මම ඉන්නකොට බලා ගන්න පුළුවන් මෙතන සෙටිස් කියන page එකේදී අපි බලමු සාමාන්‍ය මේක ඇඩ් වෙලාද නැද්ද කියලා සාමාන්‍ය ටික වෙලාවක් මේක යයි ඔයාලගේ processing එක ඇඩ් වෙන්න මේ account එකට ඇඩ් වෙන right බලමු සාමාන්‍ය මෙතන HTTP custom proxy custom domain බලමු සාමාන්‍ය ටික වෙලාවක් කරනවා මෙතන custom domain location enabled posting custom manage blogging port time zone එක උඩ settings තියෙනවා අපිට මේ create කරගන්න පුළුවන් මෙතන custom domain එක add කරගන්න පුළුවන් by div අපිට මේ කරගන්න පුළුවන් lazy මොහොම තමයි මේකට domain එක add කරගන්න ඉවර දියාගන්න අපි ඊළඟ වීඩියෝ හැමෝම ලස්සන අලුත් වීඩියෝ එකකින් මේ කොහොමද කරගන්නේ කියලා මේ settings හදාගෙන අපි මේකේ වැඩ කටයුතු ටික කරගන්නේ කියලා එක පිළිබඳව මේ ගොඩක් වැඩ තියෙනවා settings ටික හදාගන්න පුළුවන් මේ වර අපිට ගොඩක් ක්‍රියාවලිස් තියෙනවා මේ වර මෙතන වැඩ ටික තියෙනවා අපි ඊළඟ වීඩියෝ එකේ සාකච්ඡා කරමු මේක තොර හරියන ඉවර දියාගන්න මේක කරගන්නේ කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. හොඳයි වගේ පිළිබඳව සිල්ලාම ටෙච් JNC ICT channel එකට මම වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ blogger website එකට කොහොමද මේ custom domain එක add කරන්න කියලා create blog website to new domain connect your blog your domain connect your blogger domain comment connect your domain for blogger අපි බලමු කොහොමද ඇඩ් කරන්නේ කියලා custom domain එක blogger එකට right මුලින්ම කරන්නේ google එකට ගිහින් මෙතන blogger කියලා search කරන්න මෙතන blogger කියලා search කරාම පස්සේ ඔයාලා බලන video මම link එකට යන මේ blogger එකට right blogger එකට ගිහින් බලා ගන්න පුළුවන් මෙන්න වගේ settings ටික right උඩට බලා ගන්න පුළුවන් මෙතන dashboard එකේ මේ පැත්තේ settings කියලා මෙන්න මේ icon එකක් තියෙනවා මේ settings කියන icon එක උඩ click කරගත්තා ඊට පස්සේ
මෙතන බලාගන්න පුළුවන් අපි ටයිටල් එක ඩිස්ක්‍රිප්ෂන් එක මෙතන බලාගන්න පුළුවන් අපි රයිට් මෙතන පබ්ලිෂින් කියන පේජ් එකේ තියෙන මෙන්න මෙතන බලාගන්න පුළුවන් මෙතන මේ කස්ටම් ඩොමේන් කියලා බලාගන්න ෆෝල් බෑක් ඩොමේන් මෙතන කස්ටම් ඩොමේන් කියලා බලාගන්න පුළුවන් මේ කස්ටම් ඩොමේන් එක අපේ අපිට මෙයාලා ෆ්‍රී නෝම් එකේ හෝ සීන අපිට ඩොමේන් එක ඇඩ් කරගන්න පුළුවන් ප්‍රොකර වෙබ්සයිට් එක කිසිම අමතර ගැටලුවකින් තොරව උදාහරණයක් ලෙස මම ගත්තා මේ විදිහට ටිච් මෙන්ගා ඩොට් ජීඒ කියලා ඩොමේන් එක මම ගන්න විදිහට සේව් දෙන්න බලමු ඉතින් සේව් කියලා බලමු රෙඩ් මෙතන අපිට මෙතන අපිට නෝමල් ඩොමේන් අපිට ඇඩ් වෙන්නේ නැහැ අපිට සාමාන්‍ය ඩොට් ප්ලේස් බ්ලොග් එක නෝටෝස්ට ඩොමේන් එක්සැම්පල් ඩොට් කොම් ටොප් ලෙවල් ඩොමේන් එකකට ඇඩ් කරන්න අපිට ටොප් ලෙවල් එකෙන් ඩොට් කොම් සහ ඩොට් ඕආර්ජ් ඩොට් එඩියු ඩොට් ජී මේ වගේ අකුරු තුනක හොඳ මේ අපිට ටොප් ලෙවල් එක මෙතන තමයි ටොප් ලෙවල් ඩොමේන් එක ඇඩ් කරන්න තමයි මෙයලා කියන අපිට නෝමල් ඩොමේන් ඇඩ් කරන්න බෑ කියලා තමයි කියන්නේ ඕර තමයි කියන්නේ තියෙන්නේ මෙතන අපිට කොහොමද මේක ඇඩ් කරන්න ඕනට පුළුවන් මෙතන මේ කස්ටම් ඩොමේන් එක කරගෙන අපිට පුළුවන් සෙටින්ග්ස් ටික හදා ගන්න පුළුවන් අපිට සෙටින්ග්ස් ටික තමයි මෙන්න මෙතන අපිට පුළුවන් මෙතන මැක්ස් පෝට් යුන් මැක්ස් පෝස්ට් ෂෝන් ඔන් මේන් පේජ් එකට බලා ගන්න මේක එඩිට් කරගන්න පුළුවන් අපි කොහොමද මේ ඇඩ් කරන්නේ ඩොමේන් එක රයිට් ඕවර තියෙන මෙතන මේ කස්ටම් වලට ක්ලික් කරලා මේ ආකාරයට අපිට ඩොමේන් එක බයි කරන්න පුළුවන් සහ අපිට අපිට අදාළ කස්ටම් ඩොමේන් එක මෙතන සඳහන් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන් මම ගන්නම් මෙතන jnc jnc.com කියලා මේක සඳහන් කරලා මමට සේව් දීලා බලමු අපි සේව් දීලා සේවිං චේන්ජ් සෙටින් කියලා වැදිනවා මේ ආකාරයට යමු කරපු ඩොමේන් රයිට් මෙතන ගන්න තියෙන වලට ඒක ගන්න තියෙන වලට මෙතන ඩොමේන් උලෝගනස් ප්‍රිය හොස්ටඩ් නේගටිව් ඩොමේන් එක්සැම්පල් ඩොමේන් ප්‍රිස්ට් ටොප් ලෙවල් ඩොමේන් රයිට් වලට ගන්න තියෙන මෙතන බයි නිව් ඩොමේන් කියන එක උඩ ක්ලික් කරලා මේ ආකාරයට බයි ඩොමේන් එක ක්ලික් කරන පස්සේ මේ විදිහට ලෝඩ් වෙලා ආවා වෙබ් පේජ් එක මේ විදිහට domains.google.com කියන page එකකින් upload වෙයි මෙන්න මේ ආකාරයට මෙතන google domains මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන default search ලා තියෙනවා මේ විදිහට domain buyer domain with blogger කියලා මේ විදිහට මෙයාලගෙම save වෙලා තියෙනවා මේක අපිට බලා ගන්න පුළුවන් මෙතන .day මෙතන බලා ගන්න පුළුවන් මෙතන මේ jncict channel.day කියන එක අපිට බලා ගන්න පුළුවන් USD එක ලොකු ගණක් වෙන සාමාන්‍ය .com එකක් වගේ ගන්න ඕන සාමාන්‍ය .art එක ගන්නවා මම සාමාන්‍ය මෙතන සඳහන් කරන්න අපි වෙන domain name එක මෙන්න යාවරට මම සඳහන් කරන්න මෙතන jnc channel කියලා මේ විදිහට මම jnc channel කියලා සඳහන් කළා මෙතන paste කරන්න මෙතන මේකේ offset කරන් පස්සේ result එක බලා ගන්න පුළුවන් වගේ අයිඩෝඩ බලා ගන්න පුළුවන් මෙතන මෙතන .day domain එක අපිට available කරන්න පුළුවන් ඒක usage 12ක් වෙනවා අවුරුද්දකට තවල බලා ගලම මේ .com domain එක වට sorry මාසෙකට ඔය බලන්න .com domain එක usage 12ක් වෙනවා මාසෙකට ඔය බලා ගලම .on name නේ .1 කියන domain එක usage 12ක් වෙනවා අවුරුද්දකට ඔය බලා ගලම තව net එක .12 තව org එක .12 ඔය බලා ගන්න පුළුවන් මේකේ price එක ඔය බලන්න suggested suggestion domain කියන එක අපිට බලා ගන්න domain name මේක බලා ගන්න පුළුවන් මේ වගේ මෙතන බලා ගන්න පුළුවන් රෙවෙන්ස් ඔඩික බලා ගන්න පුළුවන් මෙතන මොස්ට් සිකියු ඔඩික බලා ගන්න පුළුවන් .day කියන්නේ ලොකු ප්‍රයිසස් වල හයි මෙතන හයි ප්‍රයිසස් වල තියෙන අපිට ලොකු ඔක්කොම ඩොමේන්ස් බලා ගන්න පුළුවන් මෙයා ඇඩ් කරලා තියෙන දේවල් ඔඩික තමයි කියන් තින්නේ jnc එක ඒ ටික තමයි තියෙන්නේ රයිට් ඔයාලා කරන් තියෙන්නේ දැන් ඔයාලගේ ඩොමේන් මෝඩ් එක හෝම් එකට ගිහිල්ලා මම .com ඩොමේන් එක මෙතන සිලෙක්ට් කරගෙන අපිට කියනවා මෙතන this name has popular indian.com this name institute long මෙතන බලා ගන්න part of this නේම් ෂේට් අප් වෝඩ්ස් සෝ නොවෙම්බර් ස්ටයිප්ස් කියලා බලාගෙන මෙතන අපිට ඊට පස්සේ කරන් තියෙන වඩ කරන් තියෙන මෙතන බයි නව මෙතන මම කියන්න මෙන්න මේ ආකාරයට වඩ කරන් තියෙන මෙතන මේ ඩොමේන් එක මෙන්න මේ ආකාරයට ඔයාලා බලාගන්න ඩොමේන්ස් ගොඩක් තියෙන මේ ආකාරය අපි සාමාන්‍ය මේ වගේ මම ඩොට් US කියන මේ සඳහන් කළ මේ ආකාරයට මම ඒක බයි කරන්න යනට රයිට් ඔයාලා දැන කරන් තියෙන ඔයාලගේ මෙතන මෙතන මම රිව් එක තමයි මේ ඉන්නේ අපි ඩෙවන් ස්ටොප් එක වල බලා කරන්සි එක ඔයාලගේ සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතන මම AUD කියලා වෙන සඳහන් කරා මම මෙතන මම මෙතන සඳහන් කරනම් කරන්සි එක කියන මට ගන්නට ගණිතර කරන් ලේසි තමයි මම කරන්සි සඳහන් කරන මේ ආකාරයට ඔයාලා බලා ගන්න මම කරන්සි ගොඩක් තියෙනවා මේ ආකාරයට මම කරන්සි සිලෙක්ට් කරන්න මට පේ කරන්න මම ආකාරයට මට සඳහන් කරන්න පුළුවන් මේ ෆිලිපීන් සඳහන් කරන්න පුළුවන් ෆිලිපීන් ප්‍රයිසස් මට ඉන්දියන් රුපියල් වලින් මේක ගණිතර කරන්න තවපොළ මට නිව් සීලන්ඩ්ස් ඩොලර්ස් දාගෙන මම විතර ඇප්ලයි කියන විදිහට මෙතන නිව් සීලන්ඩ් USD එක තියෙන රයිට්
checkout කියන page එකට එන්නේ කියන්නේ අපි මේ Google අප domains domain ගන්න යන්නේ මේ Google හරහා මෙතන බලා ගන්න පුළුවන් New Zealand USD 20ක් වෙනවා අවුරුද්දකට බලා ගන්න පුළුවන් New Zealand USD මම බලා සඳහන් කරන්න NZD NZD to LKR කියලා සඳහන් කරන පස්සේ කියන පස්සේ ඔය බලා ගන්න පුළුවන් USD New Zealand dollar එක ඔය බලා ගන්න 1138 බලා පුළුවන් අපි domain dollar 20ට 20ට බලමු dollar 20ට විතර බලා ගන්න prices එක 2778 7 අසු හතක් බලා ගන්න පුළුවන් වලට ශ්‍රී ලංකා රුපියල් මේකේ ප්‍රයිස් එක ඔයර බලන්න කස්ටම් ඊමේල් එක ඇඩ් කරන්න පුළුවන් බිස්නස් ඊමේල් එක ඇඩ් කරන්න පුළුවන් මෙතන ලුක් මෝ ප්‍රොෆෙෂනල් විත් කස්ටම් ලයික් මෙතන අපේ නේම් එක ගහලා මෙතන .jnc.channel.us කියලා මේ ඉදර අපේ ඩොමින් එක ඊමේල් එක හදන්න පුළුවන් දැන් ඔයාලට කරන්න තියෙන මෙතන ඔටෝ රිනියු ඉස් ඔන් කියන එක ඔෆ් කරන්න කියන අපේ ගොඩක් කිෆ් මෙතඩ් එක මේක ඔන් කර ඔෆ් කරන් පස්සේ ඔටෝ මෙයාල අපේ මුදල් ගෙවා ගන්න මෙතන ඔටෝ රිනියු ඔෆ් කරලා මෙතන this domain which be registered during March 2023 කියන ලබන අවුරුද්ද තමයි මේක එක්ස්ට්‍රයි වෙන්නේ අපිට මෙතන Google workstation කියන එක මේක දාගෙන අපිට මේක කරගන්න පුළුවන් අපිට first name එක දාලා අපිට email account එක හදාගන්න පුළුවන් එකට කියන්නේ නැහැ ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙතන මෙතන දාන්න පුළුවන් මේක ටික් එක දාලා මම මෙතන business assistant එක business starter කියන එක මම දාලා මෙතන ඔයාලා year එකද ඔයාලා කොච්චර කාර්යයක්ද මේ ගන්න යනවාද කියලා මෙතන සඳහන් කරලා තන ඔයාලා check out කියන එක ඒ මෙතන ටක් බලමු සාමාන්‍ය ටික ඔලාවක් කරනවා මේක privacy mode එක මම on කරලා තියාගන්න මේ ආකාරයට more information edio new description එක මම මෙතන ගහලා education කියලා මම දාලා submit කියන එක දාලා මෙන්න මේ ආකාරයට right දැන් ඔයාලා දින මෙතන මේ check out කියන button එක පාර click කරන්න මේ ආකාරයට right වල බලා ගන්න මෙතන අපි payment info එක බලා ගන්න පුළුවන් UO information කියන page එක වල බලා ගන්න this information recruited agency order your registration problem මෙතන බලා ගන්න අපි name එක ගන්න මෙන්න මෙයාට මම name එක ගන්න මගේ මේකෙන් මම name එක ගන්න මෙතන name එක වලට කරලා තියෙන මෙතන organization name එක ගන්න option ගන්න පුළුවන් ඊට පස්සේ වරෙන් දිලිට country එක සඳහන් කළා වලගේ billing country එක සඳහන් කළා වලගේ address line එක එක ගන්න පුළුවන් මෙයාට මම new zealand මෙතන new zealand new zealand city list එක මම සඳහන් කරනවා සිටි නිව්සීලන්ඩ් මෙතන ඇඩ්‍රස්ස් එක මට ඕනේ නේ මේකට ඇඩ්‍රස් එක නෝ නිව්සීලන්ඩ් ඇඩ්‍රස් එක මෙතන මං ගිහලා මෙන්න මේ සයිට් එකට මේ සයිට් එකේ මම සවස් මේ නිව්සීලන්ඩ් ඇඩ්‍රස් එක මෙතන මං කොපි කරගෙන ආවිල්ලා මෙතන එන්ටර් කරන්න ඇඩ්‍රස් ලයින් එක අපේ මෙන්න මේක එන්ටර් කරලා ඊළඟට මම පොඩි එන්ටර් කළා මම සිටි එක මේ ඉදිරියට කරලා සිටි එක එන්ටර් කරලා වට දින්නේ පෝස්ටර් කෝඩ් එක කොටි ගහලා අපිට මේක ක්‍රියේට් කරගන්න ලේසියෙන් පෝස්ටර් කෝඩ් එක මම සඳහන් කරලා මෙතන අපේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න පුළුවන් ලේසියෙන්ම මෙතන මම මගේ දෙවනි සිටි එක කියන්නේ මම ඔප්ෂනල් කියන එකට මම මෙතන සිටි එක ගන්නට කළා මේ ආකාරයට ඊට පස්සේ මේක මම තියලා සිටි එකට මේන් සිටි එකට තියලා වට කරන් තියෙන මේ zip code එක කපලා ඔයාලට පුළුවන් මේක ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ ෆිසිකල් ලොන්න ඊට පස්සේ ඔයාල කරන් තියෙන මෙතන DNS records තියෙනවා අපිට මෙතන බලා ගන්න පුළුවන් reference strip මෙතන මේ ටික ගොඩක් ඇතකට මෙතන අපිට මෙන්න මේ ටික check මේ තමයි data ටික බලා ගන්න පුළුවන් 1 hour title ටික බලා ගන්න පුළුවන් name server ටික IPs බලා ගන්න පුළුවන් මෙයාලගේ IPs සහ name server සහ VIP සහ VIP 4 සහ VIP 6 සහ name servers list බලා ගන්න පුළුවන් මේකෙම පෙන්නන්න මේ name servers ඔයාලා මේ copy දාලා තියාගන්න ඕන පැටේ ගොඩක් අදවල මම ඔයාලට පෙන්නන්න මේ විදිහට ඔයාලා මේටි copy කරලා තියාගන්න ඔයාලගේ name servers ටික මේ ටික ඔයාලා මම පෙන්නන්න මෙතන copy කරලා මෙන්න මේ ආකාරයට right මේ විදිහ මම copy කරලා පෙන්නන්න මේ ටික right copy කරලා මෙතනට ගිහිල්ලා මම මේ ආකාරයට මේ close කරලා දාලා මේ ආකාරයට right ඔටි copy කරාම අපි copy ඔක්කොම කරගා මේ ගොඩක් අදවල අපි copy කරගත්තාම පස්සේ මේක data ටික ගොඩක් safe වෙනවා මේ විදිහට ගිහිල්ලා මෙතන දෙකිලම මෙතන දාලා මෙතන පේස්ට් කරලා අපි කරන් තියෙන්නේ මේ ටික මම සදාන් කරලා අපි IP ස්ටික් ගන්න තියෙන්නේ මෙතන data කියන page එකේ මේ විදිහට ගාලා copy කරගෙන ආවිල්ලා මම මේ ටික මෙතන paste කරන් පස්සේ මේ දින්නේ අපි IP address එක වල බලා ගන්නකොට මෙතන IP මෙතන තියෙන්නේ මෙතන name server මෙතන කියන අපි මේකට කියන අපි name මෙතන කියන අපි name server කියලා මෙතන name server ශාම මේ දින වල බලා ගන්න මෙතන බලා ගන්නකොට IP v higher address බලා ගන්න address IPv high addresses බලා ගන්න පුළුවන් මෙතන addresses බලා ගන්න right මෙතන බලා ගන්න පුළුවන් IPv 4 address බලා ගන්න පුළුවන් address බලා ගන්න වානි වර මේ ගොඩක් අදාත් අපි ඊළඟ ඔබ වැඩ කරන developing කරගෙන right ඔයාලා කරන් තියෙන දැන් ඔයාලා මේ ටික සලං කරගත්ත පස්සේ ඔයාලා මෙතන blogger will add you following DNS code අපි මේකට add කරගන්න කියලා right දැන් ඔයාලා කරන් තියෙන මෙතන phone number එක enter කරන්න ඔයාලගේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න මෙන්න මේ ආකාරයට නිව් සීලන්ඩ් ෆෝන් නම්බර් එක ගාලවට කරන් තියෙන ඔයාලගේ සේව් ඇන්ඩ් කන්ටිනියු කියන බටන් එක පාරක් ක්ලික් කරාම පස්සේ මෙතන ලෝඩ් වෙයි මෙතන අපේ රික්වෙස්ට් පර්චේස් එක කියන්නේ අපේ ලාස්ට් ස්ටෙප් එක මෙතන
සේවින් කියලා මේ විදිහට බලාගන්න පුළුවන් සේවින් කියලා දිනු මෙතන ටික වෙලාවක් යනවා මේක ප්‍රොසෙසින් වෙන රයිට් දැන් තියෙන අපි පේමන්ට්ස් ඉන්ෆෝ ටික දානවා දැන් පේමන්ට්ස් මෙතෝ ටිකට් කරන් දිනුට බලාගන්න පුළුවන් Google Pay Google Pay හරහා මේක pay කරන්න පුළුවන් කිසි ගැටලුවකින් තොරව අහුවල මොකද පේමන්ට් එක කරන්න කියලා මුලින්ම අයි දැන් මමගේ ඩෙස්ක්ටොප් එකට මම මේ විදිහට ගිහිල්ලා මගේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මේ ආකාරයට මම මගේ කාඩ් ඩීටේල්ස් එක එන්ටර් කරගන්න මෙන්න මේ ආකාරයට රයිට් ඕඩර් කරන් දිනු මට අම මින් කියන මම මේ විදිහට ගිහිල්ලා මේ ආකාරයටම ඒ කාඩ් ඩීටේල්ස් ටික මම කොපි කරගෙන ආයෙත් එතන මම කාඩ් එක එන්ටර් කරන්න මේ ආකාරයට මම කාඩ් ඩිස්ට්‍රික් එක එන්ටර් කරන්න මේ ආකාරයට මේ දේ එන්ටර් කරන් පස්සේ ඔයාලා බලාගන්න ඕනේ බිලින් ඇඩ්‍රස් එක දාන්න පුළුවන් ඔයාලගේ බිලින් ඇඩ්‍රස් එකම තියෙද්දි ප්‍රොමෝ එකක් දාන්න පුළුවන් ඔයාලට දාන්න පුළුවන් ඔප්ෂන් එක මම buy කියන එක දෙන්නම් මේ ආකාරයට ප්‍රොමෝ දාන්න පුළුවන් කියලා ප්‍රොව රෙජිස්ටර් කාඩ් ලයින් කන්ටෙක් එක බෑග් එක ඉන්ෆෝමේෂන් පේජ් මමයි buy කියන එක දෙන්න ඕලොම තමයි හරියටම නිමුණු ඩොමේන් ඇඩ් කරන්න පේනනම් බ්ලොගර් එකට ගිහලා මේ විතර බ්ලොගර් අපි purchase එක වෙලාද බලමු සාමාන්‍ය ටික වෙලාවක් යනවා ඔයාලගේ ඇඩ් වෙන ඔයාලගේ ගිහමට නැත්නම් ඔයාලගේ account එකේ මේක ඇඩ් වෙන ටික වෙලාවක් යනවා බලමු අපි සාමාන්‍ය මේක කොච්චර ලායයිද කියලා මේක processing in right මේ තියෙන්නේ බ්ලොගර් එකේ ඩෑෂ්බෝඩ් එකේ මම ඉන්නකොට බලා ගන්න පුළුවන් මෙතන සිටිස් කියන page එකේදී අපි බලමු සාමාන්‍ය මේක ඇඩ් වෙලාද නැද්ද කියලා සාමාන්‍ය ටික වෙලාවක් මේක යයි ඔයාලගේ processing එක ඇඩ් වෙන්න මේ account එකට ඇඩ් වෙන right බලමු සාමාන්‍ය මෙතන HTTP custom proxy custom domain බලමු සාමාන්‍ය ටික වෙලා කරනවා මෙතන custom domain location enabled posting custom manage blogging port time zone එක උඩට settings තියෙනවා අපිට මේක create කරගන්න පුළුවන් මෙතන custom domain එක add කරගන්න පුළුවන් by default අපිට මේක කරගන්න පුළුවන් lazy මොහොත තමයි මේකට domain එක add කරගන්න ඉවරදී අගර අපි ඊළඟ වීඩියෝ හැමෝම ලස්සන අලුත් වීඩියෝ එකකින් මේක මොකද කරගන්නේ කියලා මේ settings හදාගෙන අපි මේක වැඩ කටයුතු ටික කරගන්නේ කියලා එක පිළිබඳව මේ ගොඩක් වැඩ තියෙනවා settings ටික හදාගන්න පුළුවන් මේ වරහ අපිට ගොඩක් මේ ක්‍රියාවලිස් තියෙනවා මේ වරහ මෙතන වැඩ ටික තියෙනවා ඊළඟ වීඩියෝ එකේ සාකච්ඡා කරමු මේක තොර හරියන ඉවරදී අගර මේක කරගන්නේ කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. හොඳයි වගේ විලියම් සිල්වාම ටෙච් JNC ICT channel එකට මම වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ blogger website එකට කොහොමද මේ custom domain එක add කරන්න කියලා create blogger website to your domain connect your blog your domain connect your blogger domain comment connect your domain for blogger aku balam kohomada add karanne kiyala custom domain ekak blogger ekata right mulima karanna google ekata gilla medire blogger gilla search karanne medire blogger gilla search karan passe wala balagena video man link ekata yana me blogger ekata right blogger ekata gilla balagena puluwa menne wage settings tika right wata balagena puluwa metena dashboard ekek me patte settings kila menne wage icon ekak thiyena me settings kila icon ekata click karagatta passe metena balagena puluwa api title ekak description ekak metena balagena puluwa api රයිට් මෙතන පබ්ලිෂින් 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 කියන page එකේ තියෙන්නේ මෙන්න මෙතන බලා ගන්න බලන්න මෙතන මේ custom domain කියලා බලා ගන්න fold back domain මෙතන custom domain කියලා බලා ගන්න පුළුවන් මේ custom domain එක අපේ අපිට මෙයාලා free nom එකේ හෝ සීන අපිට domain එක add කරගන්න පුළුවන් blogger website එක කිසිම අමතර ගැටලුවකින් තොරව උදාහරණයක් ලෙස මම ගත්තා මේ විදිහට teachmenga.ge කියලා domain එක මම ගන්න මේ විදිහට save දෙන බලමු ඉතින් save කියලා බලමු රයිට් මෙතන අපිට මෙතන අපි normal domain අපිට add වෙන්නේ නැහැ අපිට සාමාන්‍ය .placebook.autostart.domainexample.com top level domain එක තමයි add කරන්න අපිට top level එකෙන් .com සහ .org.edu .g ඔයගේ අකුරු තුනක හොඳ මේ අපිට top level එක මෙතන මෙන්න top level domain එක add කරන්න තමයි මෙයලා කියන අපිට normal domain add කරන්න බෑ කියලා තමයි කියන්නේ ඕර තමයි කියන්නේ තියෙන්නේ මෙතන අපිට කොහොමද මේක add කරන්න ඕනද පුළුවන් මෙතන මේ custom domain එක කරගෙන අපිට පුළුවන් settings ටික හදාගන්න පුළුවන් අපිට settings ටික තමයි මෙන්න මෙතන අපිට පුළුවන් මෙතන max port yun max post shown on main page එකට බලා ගන්න මේක edit කරගන්න පුළුවන් අපි කොහොමද add කරන්නේ මේ domain එක right ඕවර දින මෙතන මේ custom වලට click කළා මේ ආකාරයට අපිට domain එක buy කරන්න පුළුවන් සහ අපිට අපිට අදාළ custom domain එක මෙතන සඳහන් කරන්න පුළුවන් උදාහරණයක් වශයෙන් මම ගන්න මෙතන jnc jnc.com කියලා මේක සඳහන් කරලා මමට save දීලා බලමු අපි save දීලා saving change setting කියලා වැදිනවා මේ ආකාරයට යමු graphic domain right මෙතන ගන්න තියෙන වලට ඒක කරගන්න තියෙන වලට මෙතන your domain blog notes be hosted naked your domain example your domain paste top level domain right වලට ගන්න තියෙන මෙතන buy a new domain කියන එකට click කරලා මේ ආකාරයට buy domain එක click කරන පස්සේ මේ විදිහට load වේ වලගේ web page එක මේ විදිහට domains.google.com කියන page එකකින් load වේ මෙන්න මේ ආකාරයට මෙතන google domains මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන default search ලා තියෙනවා මේ විදිහට domain buyer
Dominic blogger kita ini aja, ini ala kita save buat aja ini aja, apitnya balagan apa itu dot de ya, itu balagan apa itu nih jnct channel dot de y ini apitnya balagan apa itu di aja, loko gana kan samaan dot com ya, koi gana mana samaan dot dot art ya gana mana samaan itu sedang karena apit ini domain name ya mainnya agar deh, mau bisa sedang karena itu nih. JNC channel kita major mah JNC channel kita senang kalau macamnya paste karena major ini, oke offset karena pasti salting apa lagi kan teman-teman, oke itu ada apa lagi kan belum macamnya dot dy domain ini kapan available kan belum lagi using dulu hak keno aurud dekat awal apa lagi kan dot com domain ini kuat sorry mas dekat ada balang dot common domain ini USD dolah kena mas dekat ada balang dot o ini mana dot one kena domain ini USD dolah kena aurud dekat ada balang kan tahu net dekat dot dolah tahu warga dolah oh balang kan apa mungkin price dekat ada balang suggestion suggestion domain ini kaya ada balang domain ini mereka balang kan apa mungkin misalnya balang kan apa sih revenues ori balagan apa macamnya most secure ori balagan apa dot dia by again loko prices sel high macamnya high prices sel di mana perlu loko ukuran domains balagan apa macamnya add kerja di ini baru ori sama yang ini JNC ini kita sama ini right orang kerana ini yang gua lagi domain mode ke home ke dihilang mana dot com domain ni kita macam select kerja kan apit kira macamnya this name has popular indian dot com this name is itu long macamnya balagan apa part of this name setup ya words so no pembus type skill balagan apa itu na pete itu sekarang tiennya ada sekarang tiennya macam na buy now macam na mungkin na menu meyakar itu ada sekarang tiennya macam na menu domain gula menu meyakar itu orang balagan domain gula tiennya meyakar itu sama mana meyogi mau dot use kirim pesan kalau meyakar itu mungkin itu buy karena itu right orang yang sekarang tiennya walagi macam mana review kita memang ini apa dewan stop pada barang karena sih kalau lagi select kerja mana pula macam mana AUD kiri bisa sedang kerja mana macam mana sedang kerana karena sih kalau kita mata ganter ganter juga orang lazy tu mak karena sih sedang kerana mienya kari te pada barang mana karena sih gudat tino mienya kari te mama karena sih select kerana mata pay kerana mak kari te mata sedang kerana pula mih Filipina sedang kerana pula Filipina prices mata Indian rupiah sendiri mereka ganjil orang orang tak perlu mata New Zealand dollars dah agen memilih apply ini kerja lah macamnya New Zealand USD kerja ini right check out kena pay kerja ni kerana apa Google apa domain ganjil ni Google lah ramai kerja balangan apa New Zealand USD visa kena awal tu kerja balangan apa New Zealand USD membalas sana kerana any study to LKR kerana pasal orang balangan apa USD New Zealand dollar kerja और बालागन है दस कैसी है इस साटे बालागन पे डोमेन डॉलर विस्तर बालम डॉलर विस्तर बिदर बालागन प्राइसेस से का दस हाथी है हत्ता डाइस हत्ता आसु हाथाक बालागन पे वाटर रीला का रुपया लेने में के प्राइस से का और बालागन कस्टम ईमेल का ऐड करना पुला बिजनेस ईमेल का ऐड करना पुला में जना लुक मो प्रोफेशनल विथ कस्टम लाइक में जना अपने ईमेल का हाल में जना डॉट जेएनसी चैनल डॉट यूएस के लिए में इधर पर डोमेन का ईमेल का जाना पुला देंगे वाट कराने दिन में तो ना ऑटो रिन्यू इसे उनकी निकाल ऑफ कराने के लिए अपने गुड़ा किफ़ मित्र डेगा मेक ऑन करा ऑफ कराने पासे ऑटो मैं यहाँ पे मुदल के बागान में तो ना ऑटो रिन्यू ऑफ कर ले में तो ना इस डोमेन विच भी रजिस्टर्ड जोड़ मार्च आया जस विच तो नहीं लाभना और वाला ये रे कहते हैं वाला कोचर खा रहे थे मैं गाने यानों दिखला मेरे साथ आंकल होते हैं वाला चेकआउट किए ने का ये मेरे तक बर्म सामान ठीक हो लगा क्योंकि मेरे प्राइवेसी मूड के बाग उनका दिया करना मैं आकर रहते मो इनफॉरमेशन ऐसी ऑफ यू डिस्पीशन के मामे जरे कहा ला जी एडुकेशन के मामे जरा राइट वाला बालागन में देखना अभी पेमेंट इनफो का बालागन अपना यूवो इनफॉरमेशन की ना पेजी का वाला बालागन पर दिस इनफॉरमेशन रिक्रूटर एजेंसी ऑर्डर या रिस्ट्रक्शन प्रॉब्लम इधर बालागन अपने नेम में गाना मिनिमम अगर मान नेम में गाना मगे मेगन मान नेम में गाना में देखना नेम में गाना वाला कर देना कंट्री का सामान कलवा लगे बिलिंग कंट्री का सामान कलवा लगे एड्रेस लाइन के कहने पर मेरा मान न्यूजीलैंड में जरा न्यूजीलैंड
city list කියලා මට නේද city UC ල විතර addresses එක මට ඕනින මේකට address එක නෝ UC ල address එක මෙරම ගිහලා මෙන්න මේ site එකට මේ site එකේ ලිම සස් මේ ඉන්නේ New Zealand address එක මෙරම copy කරගෙන ආවිල්ලා මෙතන enter කරන්න address line එක අපි මෙන්න මේක enter කරලා ඊළඟට පාව කොටික enter කරනවා city එක මේ ඉදිරිය enter කරලා city එක enter කරලා වට දින්නේ postal code එක කොටි ගහලා අපිට මේක create කරගන්න ලේසියෙන් postal code එක මතක් කරලා මෙතන අපේ phone number එක enter කරන්න පුළුවන් ලේසියෙන්ම මෙතන මගේ දෙවනි එක city එක කියන්නේ මම ඔප්ෂනල් කියන එකට මම ඉදිරිය සිටි එක ගන්නට කළා මේ ආකාරයට ඊට පස්සේ මේක මම තියලා සිටි එකට මේන් සිටි එකට තියලා වට කරන් තියෙන්නේ මේ සිප් කෝඩ් එක අපලා ඔයාලට පුළුවන් මේක ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ කිසිකට ලොන්නේ ඊට පස්සේ ඔයාලා කරන් තියෙන්නේ මෙතන DNS රෙකෝඩ්ස් තියෙනවා අපිට මෙතන බලා ගන්න පුළුවන් රෙෆරන්ස් මෙතන මේ ටික ගොඩක් ඇතුළත් මෙතන අපිට මෙන්න මේ ටික චෙක් මේ තමයි ඩේටා ටික බලා ගන්න පුළුවන් 1 hour ටීටල් ඔය ටික බලා ගන්න පුළුවන් නේම් සර්වර්ස් ටික IPs බලා ගන්න පුළුවන් මෙයාගේ IPs සහ නේම් සර්වර් සහ VIP සහ VIP 4 සහ VIP 6 සහ නේම් සර්වර්ස් ටෙස්ට් බලා ගන්න පුළුවන් මේකෙම පෙන්නන්න මේ විදිහ නේම් සර්වර්ස් ඔයාල මේ කොපි දාලා තියාගන්න ඕන පැටේ ගොඩක් අරගෙන මම ඔයාලට පෙන්නන්න මේ විදිහ ඔයාල මේ ටික කොපි කරලා තියාගන්න ඔයාලගේ නේම් සර්වර්ස් ටික මේ ටික ඔයාල මම පෙන්නන්න මෙතන කොපි කරලා මෙන්න මේ ආකාරයට රයිට් මේ විදිහ මම කොපි කරලා පෙන්නන්න මේ ටික රයිට් කොපි කරලා මෙතනට ගිහිල්ලා මම මේ ආකාරයට මේ ක්ලෝස් කරලා දාලා මේ ආකාරයට රයිට් ඔටි කොපි කරාම අපි කොපි ඔක්කොම කොරිගා මේ ගොඩක් අරගෙන අපි කොපි කරගත්තා ඊට පස්සේ මේක ඩේටා ටික ගොඩක් සේෆ් වෙනවා මේ විදිහට ගිහිල්ලා මෙතනට ගිහිල්ලා මම මෙතන දාලා මෙතන පේස්ට් කරලා අපි කරන් තියෙන්නේ මේ ටික මම සදාන් කරලා අපි IP ස්ටික් ගන්න තියෙන මෙතන ඩේටා කියන page එකේ මේ විදිහට ගාලා කොපි කරගෙන ආවිල්ලා මම මේ ටික මෙතන පේස්ට් කරාන් පස්සේ මේ දින්නේ අපි IP address එක වල බලා ගන්නකොට IP IP මෙතන තියෙන මෙතන name server මෙතන කියන අපි මේකට කියන අපි name මෙතන කියන අපි name server කියලා මෙතන name server සමග මේ දින වල බලා ගන්න මෙතන බලා ගන්නකොට IP IP v higher address බලා ගන්න address IPv higher addresses බලා ගන්න පුළුවන් මෙතන addresses බලා ගන්න right මෙතන බලා ගන්න පුළුවන් IP IPv 4 address බලා ගන්න පුළුවන් ප්‍රස් බලාගෙන වانی වර මේ ගොඩක් අදාත් අපි ඊළඟ ඔබ වැඩ කරන ඩිවලොපින් කරගෙන රයිට් ඔයාලා කරන් තියෙන දැන් ඔයාලගේ මේ ටික සලං කරගත්තට පස්සේ ඔයාලා මෙතන බ්ලොගර් will add you following DNS එක අපි මේකට ඇඩ් කරගොලි කියලා රයිට් දැන් ඔයාලා කරන් තියෙන මෙතන ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න ඔයාලගේ ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න මෙන්න මේ ආකාරයට නිව් සීලන්ඩ් ෆෝන් නම්බර් එක ගාලා වට කරන් තියෙන ඔයාලගේ සේව් ඇන්ඩ් කන්ටිනියු කියන බටන් එක බලලා ක්ලික් කරන් පස්සේ මෙතන ලෝඩ් වෙයි මෙතන අපි රික්වෙස්ට් පර්චේස් එක කියන්නේ අපි ලාස්ට් ස්ටෙප් එක මෙතන saving කියලා image එකට බලාගෙන බලන saving කියලා දිනු මෙතන ටික වෙලාවක් යනවා මේක processing වෙන්න right දැන් තියෙන අපේ payments info ටික තනාගෙන ඉඳලා payments method ටිකට් කරන් දිනුවට බලා කරලා බලන Google Pay Google Pay හරහා මේක pay කරන්න පුළුවන් කිසි ගැලුවකින් තොරව අහු වල මොකද payment එක කරන්න කියලා මුලින්ම අයි දැන් මම මගේ desktop එකට මම මේ ඉදිරිය ගිහිල්ලා මගේ desktop එකට ගිහිල්ලා මේ ආකාරයට මම මගේ card details එක enter කරගන්න මෙන්න මේ ආකාරයට right order කරන් දිනුවට මම bin කියන මම මේ ඉදිරිය ගිහිල්ලා මේ ආකාරයට මම ඒ කාඩ් ඩීටේල්ස් ටික මම කොපි කරගෙන ආවිල්ලා ඉතන මම කාඩ් එක එන්ටර් කරන්න මේ ආකාරයට මම කාඩ් ඩීටේල්ස් ටික එන්ටර් කරන්න මේ ආකාරයට මිටි එන්ටර් කරාන් පස්සේ ඔයාලා බලාගන්න ඕනේ බිලින් ඇඩ්‍රස් එකක් දාන්න පුළුවන් ඔයාලගේ බිලින් ඇඩ්‍රස් එක කොහොමද තියෙද්දි ප්‍රොමෝ එකක් දාන්න පුළුවන් ඔයාලට දාන්න පුළුවන් ඔප්ෂන් එක මම buy කියන එක දෙන්නම් මේ ආකාරයට ප්‍රොමෝ දාන්න පුළුවන් කියලා ප්‍රොමෝ රෙජිස්ටර් කාඩ් ලයින් කන්ටිනියු බෑග් ඇන් ඉන්ෆෝමේෂන් පේජ් ඔමයි බයි කින් හදන්න ඕලොම තමයි හරියටම නිමුණු ඩොමේන් ඇඩ් කරන්න පේනනම් බ්ලොගර් එකට ගිහලා මෙතන බ්ලොගර් අපේ පර්චේස් එක වෙලාද බලමු සාමාන්‍ය ටික වෙලාවක් යනවා ඔයාලගේ ඇඩ් වෙන ඔයාලගේ ඉමුට නැත්නම් ඔයාලගේ account එකේ මේක ඇඩ් වෙන ටික වෙලාවක් යනවා බලමු අපි සාමාන්‍ය මේක කොච්චර ලායිද කියලා මේක ප්‍රොසෙසින් ඉන් රයිට් මේ තියෙන්නේ බ්ලොගර් එකේ ඩෑෂ්බෝඩ් එකේ මම ඉන්නකොට බලා ගන්න පුළුවන් මෙතන සෙටිස් කියන page එකේදී අපි බලමු සාමාන්‍ය මේක ඇඩ් වෙලාද නැද්ද කියලා සාමාන්‍ය ටික වෙලාවක් මේක යයි ඔයාලගේ ප්‍රොසෙසින් එකේ ඇඩ් වෙන මේ account එකට ඇඩ් වෙන රයිට් බලමු සාමාන්‍ය මෙතන HTTP custom proxy custom domain බලන සමහර ටික වෙලා කරනවා මෙතන custom domain location enabled posting custom manage blogging import time zone එක උඩ settings තියෙනවා අපිට මේක create කරගන්න පුළුවන් මෙතන custom domain එක add කරගන්න පුළුවන් by div අපිට මේක කරගන්න පුළුවන් lazy මොහොත තමයි මේකට domain එක add කරගන්න ඉවර දියාගන්න අපි ඊළඟ වීඩියෝ හැමෝම ලස්සන අලුත් වීඩියෝ එකකින් මේ කොහොමද කරගන්නේ කියලා මේ settings හදාගෙන අපි මේකේ වැඩ කටයුතු ටික කරගන්නේ කියලා එක පිළිබඳව මේ ගොඩක් වැඩ තියෙන අපිට ටික හදා ගන්න පුළුවන් මේ වර අපිට ගොඩක් ක්‍රියා මේ ක්‍රියාවලිස් තියෙන මේ වර මෙතන වැඩ ටික තියෙනවා අපි ඊළඟ වීඩියෝ එකේ සාකච්ඡා කරමු ඒක තොර හරින නිවැරදි කරගෙන මේක කරගන්නේ කියන එක පිළිබඳව සාකච්ඡා කරමු